මේ පොරේ යා ඒ කියන්නේ අංගු මට්ටම මුළු කතාන කරා. විභාගයක් කියලා ඒක වඩා ආසන්න විභාගයට දාන්න කියලා. ඒක ලියලා අපේ ඒක රටනම පාන්දිකට. අනේ හොඳයි මම අන්තිම බැරි එකට වැටෙනවා. එතකොට ලේසි ඉගෙන ගන්න. ඔව්. ඒ අනෝලු යන්න. මාතෘකාව ගෙවන්නේ කියනවද දන්නේ. පුළා යම මම මේ IT කියන්නේ. ඒ අපේ අර software එකේද? මත්තන් දෙන්න. ඒක ආවු මේ. හැබැයි හොඳයි. මෙයා තිල් ගාලානේ ඉන්නේ පිම්බිලා එන්නේ නැහැ. මම තමහඩ වගේ යන්නේ හලුනා. ඒක ලස්සනයි නාන්න එපා. නෙමෙයි තෙල් නාන්න එපා. පිම්බිලා නැහැ. පිම්බුනාම තවලක්. හරිද? පුරා බලන්න අනේ අර එක්වයින් ඉතරම සර්ටිෆිකේට් එක. ඒ ගැන මත්තම හරි good evening හැමෝටම මං හිතන්නේ හොස්ට් ඉන්නේ චතුරිකා පුතේ අපි කලින් දවසේ ප්‍රසන්ටේෂන් එක චුට්ටක් ඩිස්ප්ලේ කරලා එමු ආගාව තියනවද දන්නේ නැහැ. කවින්ත ඉන්නවද නැත්තම්? කවින්ත අපිට පුළුවන් නම් කලින් සතියේ ප්‍රසන්ටේෂන් එක ෂෙයා කරන්න පොඩ්ඩක් අපි මොනවද කතා කරේ කියලා අලුතෙන් ආපු අයට ඊට පස්සේ අද ටියුටෝරියල් එක ස්ටාර්ට් කරමු අපි. හරි අපි පටන් ගත්ත බ්‍රෑන්ඩඩ් ඉංග්ලිෂ් විත් ශාක්‍ය කියලා මම ඔබට විවෘතව ආරාධනා කරනවා මේ පළවෙනි අවස්ථාවෙම මම කවුද යන වගේ ඔබ සෝෂල් මීඩියාවල හොයලා බලන්න මොකද හේතුව දැන් මේ කද්ද පාඨමාලාව ඔබට අලුත් වෙන්න පුළුවන් විශ්වවිද්‍යාලය අලුත් වෙන්න පුළුවන් නමුත් ඔබ සම්බන්ධ වෙලා බලන්න සහ මේ හොයලා බලන්න කවුද කියනවා වගේ එතකොට ඔබට තේරෙයි භාෂාවත් එක්ක එන්න කෙනෙක් සහ භාෂාවත් එක්ක කොහොමද මොහුගේ තියෙන ප්‍රගුණ කිරීම කියලා මගේ ආරාධනාව කරනවා මොකද ඔබ එන්නේ භාෂාවක ඉගෙන ගන්න ඒ නිසා ටිකක් වෙනස් මානයක සාමාන්‍යයෙන් කතා කරන දේවල් වලට වඩා පිටින් අපි හරි වෙනස් දේවල් ටිකක් තමයි කතා කරන්න ඉන්නේ. හරි. අපි ඊළඟ ස්ලයිඩ් එකට යන්නට මේ කලින් සතියේ ප්‍රසන්ටේෂන් එක. ඊට මම කිව්වා මේ භාෂාවක් තමයි ඉංග්‍රීසි කියන්නේ විෂයක් නෙවෙයි. ඒකට පුතේ මේ හැමතිස්සෙම අපි උත්සාහ කරන්න ඕන පුළුවන් තරම් මේක නිරන්තරයෙන් ප්‍රගුණ කරන්න. කොන්ස්ටන්ට් ප්‍රැක්ටිස් එක අනිවාර්යෙන් අවශ්‍යයි. කොන්ස්ටන්ට් ප්‍රැක්ටිස් එක කියලා කියන්නේ දැන් ඔබ දන්නවා පිටරටකට යන ඉන්න දරුවෙක් සාමාන්‍යයෙන් IELTS එක්සෑම් එක කරනවා. ඉන්ටර්නැෂනල් ඉංග්ලිෂ් ලැන්ග්වේජ් ටෙස්ටිං සිස්ටම් එක. එතකොට මම වෘත්තිකයන් එක්ක සැරිසරද්දි කතා කරද්දි තේරෙන ප්‍රධානම දේ තමයි ස්පීකින් එක ඉම්ප්‍රූව් කරගන්න ඊළඟට රයිටින් එක ඉම්ප්‍රූව් කරගන්න ඊළඟට රීඩිං එක සහ අපි කතා කරන ස්පීකින් රයිටිං රීඩිං සහ ලිස්නිං මේ ස්කිල්ස් හතර අනිවාර්යෙන්ම ඩිවලොප් කරගන්න අවශ්‍ය වෙනවා. ඒකට ඒක කරගන්න පුළුවන් මට ඔබට මඟ පෙන්වීම කරන්න පුළුවන් සහ මේ මාස 6ක කාලය තුල වාක්‍ය රටාවක් කියලා දෙන්න පුළුවන්. එතකොට
ඩිප්ලෝමා ධාරියෙක් විදිහට ඔබ කොහෙන්ද කෑම ගන්නෙ දැන්? ඩිප්ලෝමා ධාරියෙක් විදිහට ඔබට පුළුවන් නම් මේ කියන ස්කිල්ස් 4 දියුණු කරගන්න. ඒකත් එක්ක අලුත් වචන, ඊළඟට ව්‍යාකරණ, ඊට පස්සේ උච්චාරණය. මේ කොටස් 3ත් එක්ක ඔය කියන ස්කිල්ස් 4 හදාගන්න පුළුවන් නම් අතිශය වටිනවා. මේ පැය දෙකට අමතරව සතියේ දවසකට පැය ගානේ පැය 7ක් ඔබට දෙන්න පුළුවන් නම් ඔබේ ටාගට් එක මොකක්ද කියන එක තේරුම් අරන් ඒ වටිනාකම දෙන්න පුළුවන් නම් ඔබ ජයග්‍රාහකයෙක් වෙනවා. ඒතර මට කරන්න පුළුවන් ඔබට මඟ පෙන්වීමක් කරන්න. දැන් සල් උදාහරණයක් ගත්තොත් අද Facebook පිටුවකින් ෂෙයා කරපු වචන කිහිපයක් මම ෂෙයා කර අපේ ගුරුවරියක්ට. එතකොට එතුමියත් සමහර වචන දන්න. උදාහරණයක් දැන් වැස්සට කැමති කෙනාට අපි ෆ්ලූවියෝ ෆයිල් කියන එතුමිය ඉංග්‍රීසි ගුරුවරියක්. නමුත් සමහර වචන වෘත්තීමය වශයෙන් ඒ විෂය ඉගෙනීම වුණත් දන්නේ නැති වෙන්න පුළුවන්. එතකොට ඔබට පුළුවන් ඔබ භාවිතා කරන සමාජ මාධ්‍ය පවා යම් යම් දේවල් ගන්න නිසා මේ ටාගට් එක තමයි වටින්නේ. ටාගට් එක මොකක්ද? ඉංග්‍රීසි ඉගෙන ගන්න එක. එතකොට තේරුම් ගන්න ඕනේ ඒක විෂයක් නෙවෙයි, පොතක ලියන දෙයක් නෙවෙයි, පොතක ලියා ගන්න ඕන දේවල් තියෙනවා. නමුත් ඔබ නිරන්තරයෙන් ප්‍රගුණ කරන්න ඕනේ. ඒකේ අදහස තමයි සිංහල ප්‍රවෘත්ති බලනවා නම් අද ඉඳලා ඉංග්‍රීසි ප්‍රවෘත්ති බලන්න උත්සුක වෙන්න. ඊළඟට සිංහල සින්දු අහනවා නම් ඉංග්‍රීසි සින්දු අහන්න උත්සුක වෙන්න. සිංහල කතා අහනවා නම් ඉංග්‍රීසි කතා අහන්න උත්සුක වෙන්න. එතකොට මම ඔබට පොරොන්දු වෙනවා මේ හෙට දවස හෝ අද හවසකට මේ අවශ්‍ය ලින්ක්ස් කීපයක් එවන්න. එතකොට ඔබට පුළුවන් තනිවම ප්‍රගුණ කරන්න මේ පැය දෙකට අමතරව. රයිට්? ඒ නිසා මතක තියාගන්න හැමතිස්සෙකම මේ භාෂාව කතා කරන්න ඕනේ. ඔබ හිතනවා නම් මාස 6කින් මම යම් මට්ටමකට එනවා. හැබැයි ඔබ ප්‍රගුණ කරේ නැත්නම් ඊට පස්සේ ඔබට හැකියාවක් නැහැ. අනිවාර්යෙන්ම මේ භාෂාවත් එක්ක යෙදෙන්න. ඒ නිසා අනිවාර්යෙන්ම ඒ කියන එක මතක තියාගන්න. හරි. අපි ළඟ ස්ලයිඩ් එකට ඉක්මනට අපි කිව්වා ඔබට හැකියාව තියෙන්න ඕනේ ඔබේ කන්ෆිඩන්ස් එක. දැන් යාළුවොත් එක්ක මට මේ වෙලාවෙත් වුණේ එක්තරා මගේ දන්න සිසුවියක්, වැඩිහිටි සිසුවියක් මේ මයික් එක ඔෆ් කරලා මයික් එක ඔන් කරලා එතුමියගේ පෞද්ගලික ජීවිතේ දෙයක් කතා කරනකොට එහෙම සාමාන්‍යයෙන් ඒක කොමන් සෙන්ස් කෙනෙක් එහෙම කරන්න එපා. ඒතකොට ඒ කතා කරන දේවල් වුණත් ඉංග්‍රීසි වලින් ඔබට කතා කරන මානයකට එන්න පුළුවන් නම් ඉතාමත් වටිනවා. කියන්නේ කොහොමද මේ දේවල් මෙහෙම වෙන්නේ කියන එක සාමාන්‍ය ජීවිතයේ දේවල් day to day conversations වල if you can use English more you can improve yourself, right? So you have to understand constant practice. නිරන්තර භාෂා ප්‍රගුණ කිරීම තියෙන්න ඕන අනිවාර්යෙන්ම to be a confident or a confident English speaker. right. අපි ඊළඟ ස්ලයිඩ් එකට යමු. හරි, මං ගැන තියෙනවා මම ඔබට කිව්වා මං ගැන හොයලා බලන්න. එතනින් එහාට මම කියන්නේ නැහැ. අපි ඊළඟ ස්ලයිඩ් එකට යමු. එතන මං ගැන කොටසක් තියෙන එක අවශ්‍ය නැහැ. අපි ඊළඟ ස්ලයිඩ් එකට යමු. එතකොට මේ essential skills මම කිව්වා මම කියන හැම උච්චාරණ විදිහක්ම ප්‍රැක්ටිස් කරන්න. ඒක 100% වගකීම මම ගන්නවා. කවුද කියලා දුන්නේ හොත් මගේ නම කියන්න, මගේ නම්බර් එක දෙන්න, මම අවශ්‍ය දේවල් ටික කතා කරන්න. ඔබට පුළුවන් නම් මේ ලෙක්චර් එකට සවන් දෙන ගමන් SLBC එකේ English news කියන එක සර්ච් කරලා නිකන් මේක ගන්න. මම ලින්ක් එක දාන්නම්. English news bulletin එකක් අහන්න. ඔබට සරලව තේරෙන විදිහට කිව්වොත් ආදරණීය දුවේ පුතේ උගන්ඩාවට අපි සිංහලෙන් උගන්ඩා කියලා කිව්වට ඒක ඉංග්ලිෂ් ප්‍රනන්සියේෂන් ආවට පස්සේ යූස් වෙන්නේ යුගැන්ඩා. ඊට පොලිසියට පොලිස් කියලා කිව්වට පොලිසියට පොලිස් කියලා වල කිව්වා වුණාට හරිම ප්‍රනන්සියේෂන් එක පොලිස්. එතකොට ඔබට මම ඇයි ඉංග්‍රීසි ප්‍රවෘත්ති අහන්න කියන්නේ? නිවැරදි උච්චාරණය ඉංග්‍රීසි ප්‍රවෘත්ති කියන අය භාවිත කරනවා. මොකද බ්‍රිටිෂ් බ්‍රෝඩ්කාස්ටිං කෝපරේෂන් එකේම ශ්‍රී ලාංකීය වර්ෂන් එක ශ්‍රී ලාංකීය විදිහ තමයි ශ්‍රී ලංකා ගුවන්විදුලි සංස්ථාව. එතකොට ඒකේ ප්‍රවෘත්ති කියන මිනිස්සු හරි පිළිවෙලට ප්‍රවෘත්ති නිවේදකයෝ ඇන්කර්ස්ලා හරි පිළිවෙලට තමයි වචන උච්චාරණය කරන්නේ. එතකොට ඒක අහන්න, ඒක listening. ඊළඟට රීඩින් කියන එක ඔබ දන්නවා, කියවීම. ඊළඟට පුළුවන් තරම් ලියන්න. ලියනවා කියන්නේ පොතේ ලියනවා වගේම ඔබට පුළුවන් ඔබේ මිතුරියන්ට ඉංග්‍රීසි වලින් ලියන්න. මම අද ස්මාර්ට් සුහුරු වචන කිහිපයක් කියලා දෙනවා. ඔබට පුළුවන් ඒවා ප්‍රගුණ කරන්න දවස ගානේ. හරි, අපි ඊළඟ ස්ලයිඩ් එකට යන්න ඉක්මනට.
එතකොට මේකත් එක්ක ව්‍යාකරණ ඊළඟට ප්‍රොනන්සියේෂන් වොකැබියුලරි ඕනි කියලා මම ගිය සතියේ කිව්වා. මේ ආපු නැති අයට යලි සිහි කැඳවීමක් සහ ආපු අයට මතකයේ තහවුරු කිරීමක්. හරි. ඊළඟ ස්ලයිඩ් එකට යමු. එතකොට ඇහුම්කන් දීම ඔබ කරන්න ඕන පුළුවන් තරම් දැන් සරලව හිතන්න බස් එකේ ඔබ දකිනවා යම් කිසි දෙයක්. එතකොට ඒ කියවීමත් එක්ක ඔබට පුළුවන් බස් එකේ දැන් අපි හිතමු ඔබ ඓතිහාසික ගමනක් යනවා කියලා. අපි හිතමු යම් කිසි ඓතිහාසික historical place එකකට you are having a trip or a visit, right? inscription එකක මොකක් හරි ශිලා ලේඛනයක තියෙනවා යම් කිසි දෙයක් සිංහලෙන් තියලා ඒක වචනෙත් එක්ක ඔබට ගලප ගන්න පුළුවන්. උදාහරණයක් විදිහට කිව්වොත් ප්‍රතිසංස්කරණයට අපි ඉංග්‍රීසි වලින් renovate කරනවා කියන. ඒතර renovation කියන term එක ඔබට පුළුවන් මම මේ ඔබට කියන්නේ මේ ජීවිතේ කොහොමද ඉංග්‍රීසි හදාගන්න කියන එක. ඒකයි කියන්නේ වෙනස් මානයකට යන්න ඕනි කියන එක. ඔබ තේරුම් ගන්න අවශ්‍ය දේ තමයි මගේ මම යම් භාෂා දැනුමක් තියෙන වචන කිහිපයක් දන්නවා නම් භාෂාවේ ඔබට සමහර වෙලාවට මට වඩා දැනගන්න පුළුවන් ඔබ දවස ගානේ ප්‍රගුණ කරොත්. මොකද මේ භාෂාවක සීමාමායිම් අපිට කොටු කරන්න බෑ. යම් යම් නීති රීති කියලා දෙන්න පුළුවන්. එතන ඉන්නේ ගොඩක් ලොකු දරුවෝ. එතකොට ඔවුන්ට කියලා දුන්නාම කරන විදිහ ඒක ප්‍රැක්ටිස් කරන්න උත්සාහ කරන්න. එහෙම කරපු අය ඉන්නවා. පෞද්ගලිකව මම self study කරලා develop කරගත්ත කෙනෙක්. පැහැදිලි. එතකොට ඒ නිසා එහෙම තේරුම් ගන්න. හරි. එතකොට listening කියලා කියන්නේ සින්දු අහනවා. ඊළඟට නිවුස් අහනවා. හරි. ප්‍රවෘත්ති බලන. ඔය කියපු කාරණා කිහිපයක් ඔබ කරලා බලන්න. එතකොට ඔබට පුළුවන් පුදුම තරම් යම් දියුණුවකට එන්න. හරි. ඊළඟ ස්ලයිඩ් එකට යමු. හරි. හොඳ භාෂා ගවේෂකයෙක් කියන්නේ මම පෞද්ගලිකව සමස්ත ලංකා මට්ටමේ කතික විවාද විනිශ්චය කරන නිසා දන්නවා. ගොඩක් දරුවන්ට කතා කරන ඔබට මතකද එක් කාලයක් තිබ්බ මේ ළමයි කතා කරන විදිහ මූවනම් මරලා හංගන්න හිතෙනවා. ඊළඟට ළමයින්ගේ අර අත හසුරුවන විදිහට මීම්ස් හදලා තිබ්බා. ඔබත් සමහර විට hina වෙන්නේ නැති කතා කරන භාෂා විලාශයට. එතන වෙලා තිබ්බේ ඒ ප්‍රගුණ කරන ගුරුවරු පවා භාෂා විලාශය කියන හරි අවබෝධයක් නැති එක. එතකොට හඬ ඉතාමත් උස් කරලා හඬ පහත් කරන කවුන් හිතන කතික කියලා. ඒක වැරදි. එහෙම ශෛලයක් අපි භාවිත කරන්නේ නැහැ. එතකොට ඒ තැන ඉඳලා සමහර වෙලාවකට ඔබ හරි වචන වලට අහුම්කම් දුන්නොත් ඊළඟට හිරු එකේ ඉංග්‍රීසි නිවුස් ඇහුවොත් ඔබට පුළුවන් Sun FM එකේ පුළුවන් තරම් ඔබේ අදහස තියෙන ඉංග්‍රීසි ඩෙවලොප් කරගන්න නම් ඔබ ඉංග්‍රීසි වලින් තියෙන contents සමීප කරගන්න ඕනේ. You have to associate them. You have to be friendly with those contents. Unless otherwise, this 2 hours will not be enough for you to improve. ඔයාලට improve කරගන්න අනිවාර්යයෙන්ම මේ පැය දෙක මදි වෙනවා. ඒක නිසා හොඳ අවබෝධයෙන් තේරුම් ගන්න මේ skills අතර නිරන්තරයෙන් ප්‍රගුණ කරන්න ඕන. සමහර වෙලාවට ඔබ ගෘහණියක් නම් නැත්තම් කාන්තාවක් නම් ඔබට පුළුවන් ඔබ ඉවීමේ කාර්ය කරනවා. ඒ කාර්ය කරන ගමන් ඉංග්‍රීසි නිවුස් එකක් අහන YouTube එකේ ප්ලේ කරන ගමන්. හරි සරල දෙයක්. ඒ නිසා මේක හරි ආස හිතන විදිහට තමන් කරන්න. එතකොට එහෙම කරාට පස්සේ ඔබට ඒ පිළිබඳව යම් දියුණුවක් දැනෙනවා. හරි. අපි ඊළඟ ස්ලයිඩ් එකට යමු. රීඩින් කියවීම කියන එක මම කලිනුත් කිව්වා. කියවීම ඔබට බස් එකේ සමහර වෙලාවට දැන් රිසර්ව්ඩ් කියන වචනේ වෙන් කර ඇත කියන එක ඔබට සාමාන්‍යයෙන් බලලා තේරුම් ගන්න පුළුවන්. ඊළඟට smoking is prohibited. හරි සම්පූර්ණයෙන්ම never. smoking තහනම්, right? ඊළඟට වෙනත් ස්ථානයක, right? යම් ස්ථානවල තියෙන public messages ඔබට බොහොම පැහැදිලිව කියවන්න පුළුවන්. සහ use කරන්න පුළුවන්. ඒකේ අදහස සමහර වෙලාවකට මේ ප්‍රැක්ටිස් එකත් එක්ක ඔබට ඔබ දකින දේවල් පුළුවන් තරම් කියවන්න උත්සාහ කරන්න ඉංග්‍රීසි වලින්. බැරි වුණත් කියවන්න උත්සාහ කරන්න. right? එතකොට දවසක ඔබට තේරෙයි ඔබ develop වෙනවා කියන එක. right? එතකොට balls to your expertise. ඔබේ ප්‍රවීණත්වය දියුණු කරයි. පුළුවන් තරම් කියවන්න. search කර කර බලන්න. යම් ඔබ ආස හිතන කාරණා artificial technology හරි නැත්තම් mobile devices ගැන හරි cooking methods හරි මොනවා හරි පුළුවන් තරම් ඉංග්‍රීසි වලින් දේවල් කියවන්න. So you'll be having different ways of speaking. කතා කරන විදි මම මේ මූලික දේශනයනේ. ඒක මූලික දේශන ඔබට කියන්නේ ඔබ මොන දේවල් ප්‍රගුණ කරන්න ඕන.
මේවා ළමයි ජීවිතය අර පුරුදු විදිහට ගන්න ඕන දේවල්. ඔබ මගේ නෙමේ ලෝකෙ තියෙන හොඳම ඉංග්‍රීසි පාඨමාලාවට ගියත් මාස 3 ඉංග්‍රීසි ඉගෙන ගන්නවා කියන්නකො. ඒ ඉගෙන ගන්න දැන් මම දන්නවා දින 45 1998 උපන් මල්ලිලා දෙන්නෙක් කරන අතිශය විශිෂ්ටයි. ඔවුන් කරන්නේ වාක්‍ය රටා කිහිපයක් පුරුදු පුහුණු කරලා ඒ රටාවලට දින 45න් ඒ පාඨමාලාව කරන එක. දින 45ට මම හිතන්නේ රුපියල් 5000යි ගන්න. ඒතර එතනින් එහාට කතා කරන්න පුළුවන්. හැබැයි ඒ පාඨමාලාවට ගිහින් සති 3-4ක් කතා නොකර හිටියොත් එයාලටත් කතා කරගන්න බැරි වෙනවා. හරිද? ඊළඟට තව ලංකාවේ ඕන තරම් ලෝකයක ලෝකෙ 2 ලෝකෙ 3 කියලා පාඨමාලා තියෙනවානේ. හැබැයි ඔබ ඔවුන් ඇසුරු කරලා ඇතිනේ. මං කියන්නේ ලෝකෙ හොඳම තැනට ගියා වුණත් ලංකාවේ තියෙන එක හොඳම කියලා මම කියන්න තරම් මෝඩ වෙන්නේ නැහැ. නමුත් එහෙම තැනකට ගියා වුණත් ඔබ පුරුදු කරන්න ඕන දේවල් ටිකක් තමයි මම මේ කියන්නේ. ඒ නිසා හොඳට මතක තියාගන්න ඒක අනිවාර්යෙන් කරන්න. හරි. අපි ළඟකට යමු. රයිටිං. රයිටිං කියන්නේ ඔබට හිතෙන අදහස් ටික ඔබ පුළුවන් තරම් ලියන්න සහ ඔබ එතකොට දක්ෂ උසස් ක්‍රියේටර් කෙනෙක් බවට පත් වෙයි. රයිට්. අපි ඊළඟ ස්ලයිඩ් එකට යමු. හරි. කතා කරද්දී ඔබගේ සංවිධාන භාවය. දැන් for instance මම ඔබට මුල් දවසෙත් කිව්වා ආදරණීය දරුවනේ හොඳට මතක තියාගන්න මම මේ කියන වචනවල 100% වගකීම ගන්නවා. ඔබ සිංහලෙන් හිතලා ඉංග්‍රීසි වලින් කතා කරන්න ගියොත් ඔබට අතිශය අපහසුයි. ඔබ ඉංග්‍රීසියෙන් හිතන්න පුරුදු වෙන්න. මොකද හේතුව they are having different genres. GENRE. ඔබ අහලා ඇති ඔය voice teams එකෙත් කියන එක මියුසික් ආකෘති වලට තමයි genre කියලා කියන්නේ. ඒතර සිංහල භාෂාවේ කතා කරන විදිය සහ ඉංග්‍රීසි භාෂාව දෙකක්. දැන් උදාහරණයක් ඔබට යහළුවෙක්ගෙන් අද අපි කතා කරන I'm sorry කියන එකට විකල්ප වචන ඔබට තේරෙයි. එතකොට කොච්චර තියෙනවද අපි ඉගෙන ගන්න කියලා. එතකොට මේ මම ඔබට කියන්නේ යහළුවෙක්ගෙන් ඔබට කොහොමද කියලා අහද්දි ඔබ පොඩි කාලේ ඉඳන් ඉගෙන ගත්තේ how are you කියලා. how are you වෙනුවට what's up මචං. මචං නැත්තම් ඊළඟට වඩා කිට්ටු අඹයාලුවෙන් නම් බඩී කියන්න පුළුවන්. ඒ වගේම අඹයාලුවෙන් නම් චම් කියන්න පුළුවන් CHU එක. ඔබ එක ඔළුවට සිග්නල් එකක් දෙනවා. මගේ යාළුවාගෙන් කොහොමද කියලා අහන්නේ what's up buddy. what's up මචං. what's up dude. the what's up chum right? එතකොට ඔළුව දන්නවා යාළුවෝ හම්බුනම ඕක අහන්න. ඉංග්‍රීසි වලින්ම ප්‍රැක්ටිස් කරන්න. නැත්තම් අහන්න ගියොත් ඔබට කොහොමද? ඔබට to you how. නැත්නම් how are you. ගැලපෙන්නේ නැහැනේ ළමයි. හරි වෙලාවක් කියනවා. ඉංග්‍රීසි වලින්ම ඒ තැනට යොදෙන්න. දැන් මෙහෙම ගමුකෝ. අම්මා ඔබට කියනවා බත්තු යන්න කියලා. ඔබ මාර කාර්ය බහුලයි. ඔබට වැඩ තියෙනවා. ඔබට කරගන්න විදිහක් නැහැ. එතකොට අම්මෙන් අහනවා why should I cook? ඇයි මං උයන්න ඕනේ? ඇයි මම කරන්නේ? මල්ලිත් ඉන්නවනේ. මල්ලිට කියන්නකෝ. හරිද? එතකොට ඔබට අර වෙන කෙනෙක් ඉද්දී හරි වෙන මොකක් හරි අවකාශීය මේ හැකියාවක් වෙන කෙනෙක්ට තියෙදි ඇයි මම කරන්නේ? ඇයි මම මේ දේ කරන්නේ? හරි? the why should I go? ඇයි මම යන්නේ? නිකන් අකමැත්තෙන් යනවා වගේ හේතු ඇසීමකට ඔබට ඒක පාවිච්චි කරන්න පුළුවන්. මොලේට සිග්නල් එක දෙනවා. වෙන කෙනෙක්ට කරන්න ප්‍රොබබිලිටි එක තියෙද්දි අපි කැම්පස් ඉන්න ළමයි මෙතන දාලා ජෝන් වැඩක්. හරිද? ඇයි මම කරන්නේ? ඇයි මං ඔබේ නෝට්ස් ලියන්නේ? ඇයි මේ මම ලෙක්චර් ස්ලයිඩ්ස් ප්‍රෙෂර් කරගන්නේ? හරි? ඒ වගේ Taman වෙන කෙනෙක්ට කරන්න හැකියාව තියෙද්දි ඔබට කියනවා නම් මම කරන්නේ ඇයි? right? ඒකක්. ඊළඟ තව එකක්. Could I have some time? I mean, like, is it the best time to talk to you? මේකද හොඳම වෙලාව නැත්තම් could I have few seconds from yours? Right? නැත්තම් would you mind giving me some seconds? මම ඔබගෙන් විනාඩි කිහිපයක් ඉල්ලුවට කමක් නැද්ද? හරි ආයාචනාත්මකව ඉල්ලන්න පුළුවන් would you mind කියලා. would you mind? WOULD would you mind? අපි මේව ඉස්සරහට කතා කරනවා. ඉතින් මේවා ප්‍රැක්ටිස් කරන්න ළමයි. එහෙම නැතුව පොතේ ලස්සන්ට රවුම් කරලා අපි එක වසරේ ඉඳලා ලියාගත්තනේ. හැබැයි ඒවා යූස් කරේ නැහැනේ. යූස් කරපු නැති නිසා තමයි අපිට භාෂාවක් බැරි වෙන්නේ. පැහැදිලිද? ඒක නිසා දැන් ප්‍රසන්ටේෂන්ස් වල වුණත් මම දන්නවා විශ්වවිද්‍යාලයක ඉන්න නිසා විශ්වවිද්‍යාලේ දරුවෝ මාර විදිහට අපහසුතාවයට පත් වෙනවා. ප්‍රසන්ටේෂන් එකක් ඇයි මොකද හේතුව කෝසස් අක්වයිනස් එක තැන්වල කෝසස් කරපු හොඳ කෝසස් කරපු අය. හැබැයි ප්‍රසන්ටේෂන් එක කරන්නදී හිර වෙන්නේ ඔවුන් ඉගෙන ගත්තා වුණාට ප්‍රැක්ටිස් කරලා නැහැ.
තව කෙනෙක් දැන් කවින්ත නම් ෂෙයා කරන්නේ කවින්තගේ පස්සේ එන එක්කෙනාට දෙන්න සමහර විට කවින්ත දන්නේ නැති වෙන්න පුළුවන්. මම මේ කවින්තව ගන්න කවින්ත හිතවත් නිසානේ. අපි වෙන නමක් ගමු චතුරිකා ගමු. චතුරිකාගේ යාළුවෙක් කියනවා නිශානි කියලා. එතකොට චතුරිකා හිතනවා දැන් නිශානිට ඊළඟ කෑල්ල කියවන්න මම දෙන්න ඕනේ. එක්සර්සයිස් කියවන්න. එහෙම නැහැ හොඳ ළමයි ඉන්න විහිළුවක් කරේවන්නේ. එතකොට ප්‍රසන්ටේෂන් ටික කියවද්දි I next I would like to invite Nishani කියන්නේ හරි සරලව ස්මාර්ට් විදියට over to you Nishani. It's your chance Nishani. It's your time Nishani. හරිම simple precise ප්‍රශස්තම විදිය තමයි over to you. Over to you Nishani. Over to you Shakya. Over to you Kavinta. ඔන්න තව කෙනෙක්ට මේක දෙනවා. right? ඊට පස්සේ lecture slides present කරද්දී හරි ඔය body language එක කියන එක ඕනේ ලස්සනට right? අපි මොනහරි අපි හිතමු මොනහරි ආර්ථිකමය කාරණාවක් කතා කරනවා කියලා right? Eminent academics විදග්ධ බුද්ධිමතුනේ නැත්නම් lecturers ලානේ නිතර යාල කියනවා dear eminent academics when bringing your attention to this fluctuation මේ විචලනය ගැන ඔබේ අවධානය රැගෙන ගියොත් හරි අපි විවාදවලත් සිංහලෙන් කියන ආදරණීය වෙතුනේ ඔබේ අවධානය අරගෙන යන්න කියලා හරි ඒ වගේ අන්න ඒ වගේ ලස්සනට කතා කරන විදි ටිකක් ඔබ ප්‍රැක්ටිස් කරන්න ඕනේ අපි ඉදිරියට ඒවා කතා කරනවා වැදගත් වෙන්නේ ළමයි මේ හැම දෙයක්ම තමන්ගේ ජීවිතයට සමීප කරගන්න එක ඒ දේවල් පැත්තක තියලා ඔබ සමීප කරගන්න උත්සාහ කරන ඉගෙන ගන්න පොත විතර නම් අතේ වචන ටික ලියාගෙන විතර නම් ඒක හරියන්නේ නැහැ. මම හරිම ආදරෙන් කියන ඔබට හොඳ fluent speaker කෙනෙක් වෙන්න ඕන නම් you have to practice it. right? More you practice, more you will improve. මොකද හේතුව භාෂාව පුදුම තරම් වචන ගොඩක් තියෙනවා. හරි? මම දන්නේ 10%කට වඩා ඉතා අඩු සංඛ්‍යාවක්. ඔබට දවසක 100%ක්ම වුණත් දැනගන්න පුළුවන් මටත් පුළුවන් වෙයි. හරි? පැහැදිලිනේ? එතකොට ඒක නිසා භාෂාවේ සීමාවයි නෑ. ඔබට පුළුවන් ඉගෙන ගන්න. ඒක නිසා හොඳ ළමයි වගේ අද ඉඳලා යාළුවොත් එක්ක පුළුවන් විදිහට කතා කරන්න. එහෙනම් පොෂ් යාළුවෙක් හරි ඉන්නවනම් ඌව හරි අල්ලගෙන කතා කරන්න. හරි? අපි බොරුවට හූල්ලලා වැඩක් නෑ. බ්ලොක් කැන්ඩීනෝගේ ඉංග්‍රීසි හොඳයි. මැරෙන්න කලින් එයා විදිහට කතා කරත් හොඳයි කියලා. එයාලගේ බෑග්ග්‍රවුන්ඩ් එකත් එක්ක එයාලා යූස් කරනවා. හරි බ්ලොග් කැන්ඩීනෝ වීඩියෝස් බලන එකත් හොඳයි රීඩින් කියන කොටසට. හරි නේද? හරි ඊළඟ ස්ලයිඩ් එකට යමු. හරි මෙන්න මේ වගේ ස්පීචස් අහන්න. හරි මට රියැක්ෂන් එකක් දෙන්න මේ ඉන්න ළමයි නම දෙන්නාගෙන් කවුද මේක බලලා තියෙන්නේ කියලා. මේ ස්පීච් එක එක්කෙනෙක් හරි බලලා තියෙනවා මට සතුටුයි. බලලා නැත්තම් හොඳ දරුවෝ වගේ අද YouTube එකේ සර්ච් කරලා බලන්න ධනංජය හෙට්ටිආරච්චි winning speech කියලා. හරිද? මෙයා තමයි 2014 ලෝක ශූරයා වෙන්නේ. හරිද? මෙයාගේ කතාව අහන්න. මෙයාගේ කතාවේ තියෙන්නේ there's something in you, right? හරි? මෙයා I have. Okay Asiru. Thank you for your response, right? So you have to go through these awarded speeches, right? So creative, right? So attractive, so you have to so elegant, right? Enisa you have to go through these speeches. Lokin honda minissu katha karapu world champions la katha karapu speeches puluwan taran oba ahanna. Puluwan taran ahana එක මාර වටිනවා. හරි? පුළුවන් තරම් අහන්න. එතකොට ඒ ස්පීචස් අහන තරමට ඔබ පුදුම තරම් ඔබට දියුණුවක් ලබා ගන්න පුළුවන්. හරි අපි ඊළඟ ස්ලයිඩ් එකට යමු. ග්‍රැමර් ගත්තට පස්සේ මම ඔබට කිව්වා ගොඩක් අය GRMM ER use කරන ඒක ER නෙමෙයි AR වෙන්න ඕනේ. අපි ඊළඟ ස්ලයිඩ් එකට යමු ඉක්මනට. හරි. වැරදි කිහිපයක් කතා කරන්න ගියා. අපි ඒ ටික ගිය සතියේ කතා කරපු නිසා මම වෙලාව ගන්න. අපි ඊළඟ ස්ලයිඩ් එකට යන්න කවින්ද. හරි. Today morning I woke up late වෙනුවට this morning වෙන්න ඕන. ඊළඟට yes I have a free time වෙනුවට I have free time වෙන්න ඕන. ඔබ දන්න ඊළඟ එක what's the difference වෙනුවට what's the difference වෙන්න ඕන. This is a 6 months course වෙනුවට 6 month course වෙන්න ඕන. ඊළඟ ස්ලයිඩ් එකට යමු.
I really enjoyed myself නෙමේ enjoyed myself වෙන lose කියන එක LOSC වෙන්න ඕනේ ඊළඟට few years before නෙමේ go වෙන්න ඕන. හරි ඊළඟ slide එකට යමු. අපි කතා කරා ඊළඟ එකේ vocabulary මම ඔබට වචන 5ක් දුන්නා. ඒ වචන 5 ඔබට මතක ඇති. හරි. පළවෙනි එක my way or highway ඊළඟට cloud9 කවින්ද මේ ප්‍රසන්ටේෂන් එක ෂෙයා කරමු අපි මේ තව ටිකකින් අද මේක ඉවර වෙලා මේ ගෲප් එකට දාන්න ළමයි එතකොට ඔයාලට යූස් කරගන්න පුළුවන්. හරිද? cloud9 කියලා කියන්නේ අතිශය සතුට කියන එක. move and shake කියලා කියන්නේ ප්‍රබල පුද්ගලයෙක් බලපෑම් කරන්න පුළුවන් ප්‍රබල පුද්ගලයෙක්. face the music කියලා කියන්නේ යම් කිසි ක්‍රියාවක ප්‍රතිඵල විඳින්න තියෙනවා කියන එක. ඊළඟට ඩයිම ඩෝසන් කියන්නේ දැන් ලංකාවේ ඉන්න මේ රැඩිකල් පුද්ගලයෝ ඉන්නේ. හරි රැල්ලට ලියන අය ටික්ටොක් ස්ටාර්ස්ලා ලයිව් වෙන අය යන්නේ වගේ දුසිම පඳුරකට පයින් ගියහොත් ලක්ෂයක් විතර විසි වෙන අයට තමයි ඩයිම ඩෝසන් කියන්නේ. හරි අපි ඔක කතා කරමු. අපි ඉක්මනට යන් ඒ ටික පාස් කරගෙන මේ හරි ඊළඟ ස්ලයිඩ් එක my way or highway අපි කතා කරා. ඒක තියෙනවා body you need to do this project. body ඔයා මේ project එක කරන්න ඕනේ it's my way or highway take it or leave it. right ඊළඟ slide එක cloud9 can extremely happy so you can use the terms heads in the clouds or seventh heaven. It says when she got chosen for the job she was on cloud9 or a job එකට select වුණාට පස්සේ she was on cloud9. ඇය පුදුම තරම් සතුටකින් හිටියේ. The entire team was on cloud9 after winning the championship. මෑතකදී මේ අපි දිනපු championship එක වගේ මොකද්ද මේ Afghanistan එක ODI එකයි T20 championship එකයි we were the ones who had last එකක් දිනවා umpire නැත්තම්. හරි. එතකොට when she got the news she was on cloud9. ඇයට news එක හම්බුනහම මේ ප්‍රවෘත්තිය හම්බුනාට පස්සේ cloud9 ඔබට ඇහෙනවද මම හරි පරිස්සමෙන් තමයි ප්‍රවෘත්ති නැතුව ප්‍රවෘත්ති කියන්නේ. මොකද හරි උච්චාරණය ප්‍රවෘත්ති නෙමෙයි ඒක ප්‍රවෘත්ති. right ඔබ ඒකත් ටිකක් තේරුම් ගන්න මම හිතනවා ඒක ගන්න ඇති කියලා. අපි ඊළඟ ස්ලයිඩ් එකට යමු. move and shake ප්‍රබල පුද්ගලයෙක්. හරි. අපේ රටේ දේශපාලඥයෝ තමයි. අපේ වෙන movers and shakers ලා නැහැ. move and shake කියලා කියන ප්‍රබල පුද්ගලයෙක්. දැන් ඔයාගේ affair එකට බලපාන පුද්ගලයා ඔයාගේ class teacher නම් she is a move and shake. right she won't allow me මට ඉඩ දෙන්නේ නැති වෙයි will not allow මට ඉඩ දෙන්න ඉඩ නොදේවි. right she is a move and shaker. right අපේ කාලෙත් එහෙමයි හිටියා නේ. right අර වැලන්ටයින් එකේ chocolates තියෙනවද කියලා bag check කරන අය. so those are the movers and shakers. right next slide face the music. right ඔබ මොනවා හරි කරන දෙයක් මේ ඇත්තට මේතනම් බුද්දිසම්. right ඔබ මොනවා හරි ක්‍රියාවක් කරොත් you have to face it. right if you do good things if you do merits you can be in heaven or else you can be in hell. right so සාතන් එනවා hell එකට අරයි යන්න දෙවියන් වහන්සේ එනවා උඩට අරගෙන යන්න. ඒ නිසා so you have to remember you have to face the music. face the music කියලා කියන්නේ music වලට face කරනවා කියන එක නෙමෙයි. ඔබ මොනවා හරි action එකක් කරොත් you have to face the result. ඔබට O level results A level results ළඟදී එනවා. ඒතර ඒකේ face the music mean the things you have studied, the things you have gathered for your A levels. right so you have to face the music. අද use කරන්න ළමයි. අද කියන්න යාළුවෙක්ට නැත්තම් මට message දාන්න. Shaka so you have to face the music. right ඔයාලා ඕන නිකන් just use it. right you have to face the music. right so you have to understand. next slide when it goes to next slide. right Dimer Dawson. හරි TikTok තරු වගේ තමයි. TikTok තරු ගොඩක් ඉන්නවනේ. හරිද? ඒ වගේ පඳුරකට පයින් ගියොත් ලක්ෂයක් විතර විශ්ව වෙනවා. හැරි ලියනයි Facebook හැරි. right අර තරු බිහි වෙනවා. ගොඩක් තරු බිහි වෙනවා. තරුවක්ද කියලා බලා ගන්න පුළුවන් මේ කොනර vlog මේ Facebook page එකට ගියොත්. ප්‍රශ්නයක් නැහැ. නමුත් එහෙම තියෙනවා. මොකද මේ අර branded contents නෙමෙයිනේ දැන් ගොඩක් sell වෙන්නේ. මොකක් හරි කාගේ හරි රීච් එක වැඩි ඒව තමයි ගොඩක් sell වෙන්නේ. දැන් මම උදාහරණයක් දෙක එහෙම කිසිම ගැටලුවක් මට නැහැ. මම සතුටු වෙනවා අම්මා දුවක් එක්ක ඉන්න එක. නමුත් දැන් අර සින්දු කියන
පුංචි ළමයෙකුයි ඩ්‍රම් ගහන යාගේ අම්මවයි කෝනාර මම හිතන්නේ ඉන්ටර්විව් එක කරලා තිබුණා. No worries with that, but they have to promote branded contents, right? Branded contents තමයි promote කරන්න ඕනේ. It must be there, right? Can you understand? So ඒක නිසා ඩයිම ඩොසන් කියලා කියන්නේ මේ තියෙන අර දුසිමකට ගැහුවොත් කුඩ විශ් වෙන දේව, right? අපි ඊළඟ ස්ලයිඩ් එකට යමු. ප්‍රනන්සියේෂන්. ඔබ අහලා ඇති ගොඩක් ඉංග්‍රීසි ගුරුවරු ගොඩක් අය කියන්නේ මේ ප්‍රනවුන්සියේෂන් උච්චාරණය අපි ප්‍රනවුන්සියේෂන් කරමු. නෑ. ඕ අකුරක් නෑ ඇත්තටම උච්චාරණය කියන වචනේ. උච්චාරණය කරනවා කියන ක්‍රියාපද තියෙන එක ප්‍රනවුන්ස් කියලා කියන්නේ. ප්‍රනවුන්ස් නෙමෙයි ප්‍රනවුන්ස්. දැන් මේකේ පළවෙනි වචන ඔබ පොඩි කාලේ ඉඳන් වැරදිවට කිව්ව. හැබැයි අද ඉඳන් හරියට කියමු මගේ පන්ති යන නිසා මගේ පාඨමාලාවට යන නිසා අපි කියන්නේ vehicle කියලා. vehicle නෙමෙයි. පොඩි කාලේ ඉඳන් කිව්වා නම් vehicle කියලා ඒක vehicle. The other one අවුලට අපි කියනවා ඔක chaos නෙමෙයි ඔක chaos. එනට wanted කියලා තමයි හරිම pronunciation. ඒ නමුත් wanted කියන එකත් ලොකු ගැටලුවක් නැහැ. ඊළඟ එකේ හරිම pronunciation එක image නෙමෙයි image ගැටලුවක් නැහැ. අපිට මොකක් හරි කරගන්න පුළුවන්. හරි. ඊළඟට වීඩියෝ එක වීඩියෝ නෙමෙයි එක වීඩියෝ. කියන්නේ වීඩියෝ එක බලවද කියලා නෑ. වීඩියෝ නෙමෙයි වීඩියෝ. ඊළඟට prestigious, right? prestigious කියලා කියනවා. හරි මහේශාක්‍ය. ඊළඟට career. career නෙමෙයි එක career. right? career, right? career, right? so එහෙම තමයි ඒකේ උච්චාරණය කරන්නේ. හරි අපි ඊළඟ ස්ලයිඩ් එකට යන් කවින්ත. එතකොට මෙතන තියෙනවා vehicle, right? chaos, wanted, image. ඊළඟ ස්ලයිඩ් එකට යන් කවින්ත. video, prestigious, ඊළඟට career, right? හරි ඊළඟ ස්ලයිඩ් එකට යන් අපි. මම ඒක නිසා ඔබට කියන්නේ ඔබට සල්ලි තියෙන වෙලාවක එකතු කරලා දැන් කරදර කරන්න එපා සහ කරදර වෙන්න එපා. හැබැයි මෙහෙමයි. ඔබ ඉංග්‍රීසි භාෂාවේ සුපිරි ප්‍රවීණයෙක් වෙනවා නම් අනිවාර්යෙන්ම advanced learners dictionary එකක් ගත යුතුමයි. මම කියන්නේ සුපිරි කෙනෙක්. ඔය සජිත් ප්‍රේමදාස වගේ ඉංග්‍රීසි කතා කරන්න ඕන නම් right අමාරු වචන ගොඩක් එක්ක. So you have to use this dictionary, advanced learners dictionary, because you'll be coming across several words, right? හරි අනිවාර්යෙන්ම එක තියෙන්න ඕන. හරි අපි ඊළඟ ස්ලයිඩ් එකට යමු. අපේ work plan එක තියෙන ඒක අපි කතා කරා. හරි එහෙනම් කවින්ත මේ ටික තමයි අපි මේ ගිය සතියේ කතා කරේ. අද lectures slide එක අපි share කරමු පොඩි විවේකයක් එක්ක, right? හරි මං මේ ප්‍රසන්ටේෂන් එක මං හිතන්නේ මම ෆස්ට කියන්නේ අනේ පුතේ පුළුවන් නම් අපිට ෂෙයා කරන්න පුළුවන් නම් මේ ළමයින්ට හොඳයි. මම ලින්ක්ස් උත් කීපයක් දාන්නම්. දෙවැනි ප්‍රසන්ටේෂන් එක ෂෙයා කරන්න පුතේ. අද ප්‍රසන්ටේෂන් එක අද ටියුටෝරියල් එක හරි. ඔන්න අපි අද කතා කරනවා මේ ලස්සන වැඩක්. දැන් අපිට වැරදි වුණාම අපි හැම එකටම sorry madam, sorry sir, sorry ශාක්‍ය sir, sorry අපේ ඔයාලගේ ඉන්න මැඩම්ලා ඉංග්ලිෂ් මැඩම් හරි කවුරු හරි එහෙම sorry කියනවනේ. එහෙම නැතුව sir හරි යාළුවා හරි sorry මචං හරි එහෙම නැතුව sorry කියන විදිහ වෙනස් විදිහකට අද ඉගෙන ගමු. අද ප්‍රැක්ටිකල් පොඩ්ඩක්. ඔයාලා අන්මියුට් කරලා මේ වචන කියන්න ඕන. හරි අපි ඊළඟ ස්ලයිඩ් එකට යමු. so අද කතා කරන්නේ sorry කියනවට වෙනුවට ඔයාට පාවිච්චි කරන්න පුළුවන් ලස්සන සුහුරු වචන 10ක්. 10 phrases ප්‍රත්‍යයන් 10ක්. ඊට අපි ඊළඟට කතා කරනවා මේ එදිනෙදා ලයිෆ් එකේ යූස් කරන අද ස්පෝකන් පැත්ත තමයි චුට්ටක් කතා කරන්නේ. ඔයාලා අන්මියුට් කරලා කියන්න ඕන. හරිද? හරි. අපි යන් ඊළඟ ස්ලයිඩ් එකට. අද පළවෙනි වචන කීපේ බලමු. ඔන්න පළවෙනි එක. දැන් අද ඉඳන් ශාකිස්සගේ පාඨමාලාවට යන හින්දා හරි කෝස් එක ෆලෝ අප් කරන හින්දා you cannot say sorry, right? sorry කියන්න බෑ මාත් එක්කම කියන්න පළවෙනි එක.
ඔන්න ඔයාට අමතක වෙන කෙනෙක් හරිත ඔයාගේ ඔළුවේ මෙලෝ අලයක් නැත්තම් ඔළුවේ තියෙන අලයක් ඒ කියන්නේ මොළ ගෙඩිය ඔයාගේ අපි 100ට 1-2 විතර යූස් කරන එච්චරත් අඩුයි බොරු කියන්න හොඳ නෑනේ 100ට 5ට වඩා අපි කවදාවත් යූස් වෙන්නේ නැති වෙයි හරිද ඔයාලගේ IQ එක 135 පැන්නත් හරිම අඩුවෙන් තමයි මොකද ඇල්බර්ට් අයින්ස්ටයිනුත් හරි පොඩ්ඩක් යූස් කරලා තියෙන්නේ. ඒතර අපි ගැන කවර කතාවද නේද? right. ඒතර අමතක වෙන ලෙඩේ වාට තියෙනවා නම් යාළුවෙක්ට ඔන්න කියන්න පුළුවන් sometimes I can be a real airhead. ඔන්න අද ඉඳන් කියනවා නයෝමි හරි වාසනා හරි චතුරිකා හරි කවින්ත හරි අනේ sorry මචං without saying that මචං sometimes I can be a real airhead කියන්නේ ඔයාට අමතක වෙනවා කියන එක right sometimes I can be a real airhead right so අපි කාට හරි කියමු නේද කියන්නේ කියලා කවුද කැමැත්තෙන් යසිරු can you try this හැමෝටම කියන්න පුළුවන් විතරයි මොකද සමහරුන්ට අර ඇලර්ජි එක පොඩ්ඩක් තාම තියෙනවා යසිරු can you try sometimes I can Okay, be a real sometimes I can be a real airhead. okay thank you so you can tell sometimes I can be a real airhead ඒ කියන්නේ වාට forgetful නම් වාට අමතක වෙනවා නම් ඔයාගේ මතකෙ මෙලෝ මගුලක් නැත්තම් වාට කියන්න පුළුවන් එහෙම right ඊළඟට ඔයා මොකක් හරි නපුරු වැඩක් යාළුවෙක්ට කරා නම් යාළුවගේ පැන්සල හොරකම් කරා නම් පෑන් හොරකම් කරා නම් නැත්නම් යාළුවගේ බොයිෆ්‍රෙන්ඩ්ව දැලේ දාගත්තා නම් නැත්නම් යාළුවගේ ගර්ල්ෆ්‍රෙන්ඩ්ව දැලේ දාගත්තා නම් හරිද එතකොට ඔයාට ඔයා ගැනම දුකයි රීග්‍රේට් වෙන දෙවැනි එක the actions you regret ඔයා ගැනම දුක් වෙන actions වාට කියන්න පුළුවන් I wish I could erase it I wish I could erase it I wish I could erase it අපි බලමු ඉන්න participants ලගෙන් කවුද සහන් can you try සහන් අතුකෝරාල this is Sahan from Gaul Aloysius Gala Aloysius के साथ Hello. hello can you try this with her I wish I could erase it Oh. I wish I could erase it. okay thank you then third one how thoughtless of me means when you're careless ඔයා සමහර වෙලාවට කිසි දෙයක් ගණන් ගන්නෑ ගණන් ගන්න නැති වෙලාවට so how thoughtless of me you can simply say careless කියනවා වැඩි care කරන්න අන්න ඒ වෙලාවට ඔයාට ඔයා ගැනවත් ගානක් නෑ අන්න ඒ වෙලාවට how thoughtless of me right ඔයා එක හිතුවේ නෑ වැඩි ඔයා ගණන් ගත්තේ නෑ ඔයා වැරදි කළාම නෙමෙයි නමුත් ඔයාට හිතුන්නේ නෑ so you can say how thoughtless of me right great thank you Sahan and Yashiru for your time so මේ තුන ලස්සනට ඔයාලගේ ස්පෝකන් වලට චූටි පොතක් අරගන්න මේව ප්‍රැක්ටිස් කරගන්න ලියාගන්න මේ තුන විනාඩියක් වගේ අරගෙන ලියාගන්න I'll give you 2 minutes
හරි අපි ටික වෙලාවක් දුන්න. හරි අපි ඊළඟට. මේවා හරි හරි interesting විදිහට ඔයාලා practice කරන්න ඕනේ මාත් එක්කම, right? We'll go for the other one. The other one, not the other one, the other one. Okay. So I put my food in my mouth, right? ඒ කියන්නේ දැන් කකුල කටේ දාගන්න ඔයාලට පුළුවන් ද අල්ලලා කකුල කටේ දාගන්න කියන්නේ හරි ජරා දෙයක් වගේනේ හරි නිකන් ලැජ්ජාවට පත් වෙන දෙයක් වගේනේ embarrassing කියන්නේ ළමයි ඔයාලට චූටි වචන පොතක් ගන්න කියලා මං කිව්වා දැනට එහෙම පොතක් නැත්තම් දැනට පැන්සලෙන් ලියන්ගේ චූටි වචන පොතක් ගන්න මම වචන ටික දානවා දැන් මට මේ සතියේ දාන්න ඇත්තට බැරි වුණා වැඩ රාජකාරී කීපයක් තිබ්බ නිසා මේ හැම සතියකම මම දානවා වචන 20ක් ටිකක් අන්කොමන් වචන සජිත් ප්‍රේමදාසගේ ඉංග්‍රීසි වලට ටිකක් සමීප ටිකක් අර බරපතල ඉංග්‍රීසි හරිද ඒ වචන මේ ලියාගෙන ඔයාලා ප්‍රැක්ටිස් කරන්න පුංචි පුංචි වචන හරි එතකොට embarrassing කියලා කියන්නේ ලැජ්ජා හිතෙන so if you can say I put my food in my mouth right without saying I'm sorry macam I put my mouth sorry I put my food in my mouth right මගේ food එක මගේ කකුල මම කටේ දාගත්තා කකුල කටේ දාගත්තා කියන්නේ නිකන් අර හරිම නිකන් ලැජ්ජා වෙන එකක් හරි ආමශ්මක් මේක ෂූමක් නෙමේ ස්මෂ් right ස්මක් කියන එක ස්මෂ් මම හරිම මෝඩයි කියන එක I'm a foolish I'm a schmuck right foolish කියන එක නැත්නම් I pushed your button right I pushed your button කියලා කියන්නේ මේක American accent එකේ button කියලා කියනවා but you can say I pushed your button මං ඔයාව ඉරිටේට් කරා ඔයාව නිකන් අපහසුතාවයට පත් කරා ඔයාව තරහ ගැස්සුවා වගේ එකට you can say I pushed your button right to make you irritated right to make you angry ඔයාව නිකන් අර තරහට පත් කරා ඔයාව තරහ ගැස්සුවා වගේ එකට ඔන්න කියන්න පුළුවන් එහෙනම් ඔයා පුංචි කාලේ ඉඳලා I'm sorry කියලානේ කිව්වේ ඔන්න දැන් ශාකසගේ මේකේ ශාකස වචන ටිකක් කියනවා so you can practice this ලැජ්ජා හිතන වැරදි කරොත් you can say I put my food in your mouth and I'm a schmuck and you can say I pushed your button මම ඔයාගේ බටන් එක push කරා කියලා කියනවා ඔබ තරහ ගැස්සුවා කියන එක right shall we give someone a chance Dulanka can you if you are okay with or else there was Walid Mohammed can you try from two of you anyone can try right you have to practice it right I'm not making you embarrassing right while I'm embarrassed like right so now it's okay if you cannot right the next time you can try all pulwang all voice record kala so you're having my number WhatsApp number just drop me a text right if you are right I'll drop you the text when I'm free I can reply right okay I pushed your button right පුංචි වෙලාවක් කරගෙන මේක ලියාගන්න ලස්සනට
ඔබට කිව්වා පළවෙනි එක I put my foot in your mouth embarrassing ලැජ්ජා සහගත වැරදි. දෙවෙනි එක I'm a schmuck foolish and I pushed your button මම අවතරහ ගැස්සුවා අපහසුතාවයට පත් කරා ඔයාලට එපා කිරුවා වගේ. So you can say I pushed your button, right? Okay. So we can write this nicely with some colors and highlighters. I mean highlighted with those, sorry, purple color ones, right? We'll move into the next slide. Kavinda අපි ඊළඟ slide එකට යමු. Right. මට පිස්සු හැදේ යනවා මට සමාව දුන්න නැත්නම් අනේ ප්ලීස් මට සමාව මේක නම් ගොඩක් ගැලපෙන්නේ රොමැන්ටික් කන්වර්සේෂන් එකට ගර්ල්ෆ්‍රෙන්ඩ් බොයිෆ්‍රෙන්ඩ් තරහ වුණාට පස්සේ sorry ගර්ල්ෆ්‍රෙන්ඩ් බොයිෆ්‍රෙන්ඩ් තරහ වුණාට පස්සේ ගර්ල්ෆ්‍රෙන්ඩ් කියනවා ගර්ල්ෆ්‍රෙන්ඩ් සුපුරුදු ටෝන් එක අර ලලබී ටෝන් එක දාලා අනේ බබා මට පිස්සු හැදේ ඔයා මාත් එක්ක කතා කරේ නැත්තම් right without saying sorry right we can have said I'll go nuts කියන මම nuts එකතු කරන්න යනවා කියන එක නෙවෙයි so මට පිස්සු හැදෙයි if you don't forgive me මාව සමාව දුන්නේ නැත්තම් මට ඒක අතෑරියේ නැත්තම් so I'll be crazy actually right so you can say I'll go nuts if you don't forgive me මට සමාව දුන්නේ නැත්තම් මට පිස්සු හැදෙයි or else how can I make it better මම කොහොමද ඒක හොඳ කරන්නේ නැත්තම් I was in a foul mood bad mood දෙක ඔයා හිටියා නම් මොකක් හරි වැරද්දක් ඔයා අතින් උනේ bad mood දෙක ඉඳින්න නම් so you can say I was in a foul mood right foul කියන්නේ වැරද්දනේ ඔබ දන්නවා වොලිබෝල් සෙල්ලම් කරද්දී foul කියලා දානවා ඕනම මොබ් ගේම් එක so ඔයාට I'm sorry වෙනුවට අද ඉඳන් මේ ටික use කරන්න පුළුවන් හරි මේ ටිකත් ලස්සන ඉක්මනට ලියා ගන්න right මං ආයෙ කිව්වොත් I'll go nuts if you don't forgive me මට සමාව දුන්නේ නැත්නම් මට පිස්සු හැදෙයි right so how can I make it better මං කොහොමද මගේ වැරද්ද හදන්නේ වගේ එකක් or else I was in a foul mood මං එන අවුල් mood එක හිටියේ bad mood එක හිටියේ I'm sorry without saying I'm sorry you can tell that right මම කියන්න පුළුවන් අපි ළඟ slide එකට යමු right I had no idea it would hurt you මට අදහසක් තිබ්බේ නෑ ඒක ඔයාව රිදවයි කියලා. කියන්නේ I'm sorry කියන එකම ඔන්න කියන විදි. හරි හැම එකටම I'm sorry කියනකොට වෙනකොට මම ඉස්සරහට කියලා දෙනවා. ඔයාලා හැම එකටම very කියන use එක very beautiful, very stunning, very clean, very educated. It's not educated actually, educated, right? So you are using the same term. Without using the same term, you can use different terms, right? Without using the very phrase, you can use the other one, right? I had no idea it would hurt you. මට ඒක ලොකු අදහසක් තිබ්බේ නෑ ඔයාට ඒක රිදෙයි කියන්නේ ඔයාව රිදවයි වගේ ඔයාට දුක හිතෙයි වගේ, right? I realized I overreacted. මට තේරෙනවා මම overreact කරා කියලා. right? තව එකක් තියෙනවා මම හිතන්නේ මේක ඇති සමහර විට. තිබුණේ නැති වුණොත් මම දාන්නම්. I owe you an apology. right?
I owe you an apology. Right? I owe you an apology. You can say, I owe you an apology. You can take your time and write down these as well. හරි ඔයාට කියන්න පුළුවන්. I had no idea it would hurt you. I realized I overreacted. මට තේරෙනවා මම වැඩිපුර රියැක්ට් කරා කියලා. නැත්නම් මම ඔයාලට දැම්ම chat එකේ I owe you an apology. You can say I owe you an apology. I owe you an apology. Right. මට සමාව වෙන්න මම සමාව අයද සිටිනවා. නැත්නම් right ඔයාලට කියන්න බලන්න මම සමාව වෙන්න වගේ එකක් කියනවා. Right. Okay. Can we move into the next slide, Kavind? හරි. මම දැන් ඔය කිව්වේ ඔයාලට මොකද්ද ඔයාලා මේ I'm sorry වෙනුවට use කරන්න. හරි. දැන් ඔයාලට වැඩක් තියෙනවා මම ඔයාලව ටෙස්ට් කරනවා ඔයාලා ලියලා ගත්තද නැද්ද කියලා. මට ඔයාලා කැමති මේක chat box එකේ දාන්න. එහෙම දැම්මට පස්සේ අපි මේක start කරමු. ඔයාලා කැමතිම ඔය I'm sorry කියන phrase වලින් කැමති මේක chat box එකේ පට ගාලා දාන්න. මට ගෙන් check කරගන්න ඕනුනේ ඔයාලා මේ lecture notes ලියනවද නැද්ද කියලා. හරි. ඔයාලට පුළුවන් ඔයාලා ලියාගත්තේ වල I'm sorry වෙනුවට කියන කැමතිම word එක chat box එකේ විනාඩි කිහිපයකින් type කරලා දාන්න. පස්සේ we'll be starting. Okay, nice. Thank you, guys. I have no idea it would hurt you how much, Mark. Okay. මම මෝඩේ කියන එක ගොඩක් කට්ටිය දාලා තියෙන. Okay. Smash. Okay, Schmuck. I wish I had no idea. Okay. I had no idea it would hurt you. Okay. Good. තව එකක් හරි. Okay. Right. Okay. Right. Very, very great. Right. Thank you, Sahan. Thank you, Vyasiru. Thank you, Metupa, Dulanka. Okay. The others? I have to drop me a text. Right. Right. Okay. Right. So, මේ phrases ඔයා අද ඉඳලා use කරන්න ඕනේ. එතකොට අපි කියන්නේ spoken වල දැන් මේක අලුතෙන්මනේ පටන් ගත්තේ අද පළවෙනි දවසනේ. එතකොට ස්පෝකන් කියන්නේ ළමයි අපිට ප්‍රැක්ටිස් කරන්න ගොඩ දේවල් තියෙනවා. එතකොට තේරුම් ගන්න ඕන දේ තමයි මේව පුළුවන් තරම් practically use කරන්න. If you hurt someone, you can say, I had no idea it would hurt you, right? But idea එකක් තිබෙන්නේ idea කියන්නේ it's idea. I had no idea it would hurt you. Simply you can say that, right? Okay. Right. අපි ආයේ මුලක ඉඳන් විනාඩි 1කින් විතර ආයේ බලන්න අපි කලින් slides දෙකට යන් මේ කවුද අපේ කවින්ද? කවින්දට හරි වදයක් දෙනවා මමනේ. හරි. කවින්ද මම බැලලා තියෙනවා. ඒ උනට කවින්ද දැන් හොඳයි. හොඳ ළමයෙක් කියලා තියෙනවා. හරි කවින්ද නෙවෙයි. right okay. අපි පළවෙනියටම කිව්වේ forget කරනවා නම් so airhead කියලා. ඊට පස්සේ මොනවා හරි දුක් වෙන ඒවා නම් you can say erase it කියලා.
ඊළඟට ඔයා careless නම් ඔයා කිසිම දෙයක් ගණන් ගන්න නැතුව ඔය පිස්සෙක් වගේ කරනවා නම් how thoughtless of me කිව්වා right අපි ඊළඟ slide එකට යමු I put my foot in your mouth මොනහරි ලැජ්ජශීලී මොනහරි නිකන් අර මතක් වෙද්දි නිකන් අවුල් වගේ හිතෙන ලැජ්ජශීලී මොනහරි වැරද්දක් කරන you can say that and I'm a schmuck කියන එක ගොඩක් අයගේ favorite වෙලා තිබ්බා same as me foolish කියන එක ඔයා ඇතුළු අපි හැමෝම මේ ලෝකේ මෝඩයි ඒක නිසා තමයි මේ ලෝකේ ඉන්නේ that is Buddhist philosophy then I pushed your button ඔයාව මම angry කරා නම් irritate කරා නම් so you can simply say that the next one I will go nuts මේක ගොඩක් ගැලපෙන්නේ ඔයාලගේ romantic conversation එකට right romantic conversation එකට මාර matching right romantic conversation එකට හරි matching මොකද හේතුව මේ ඔයාලට පුළුවන් romantic conversation එක සාමාන්‍ය අනේ බබා මට පිස්සු හැදේවා සමාව දුන්න නැත්තම් so better use it ශාකේ සර් මතක් කරන ගමන් ඔයාලට use කරන්න පුළුවන් so how can I make it better මං කොහොමද මේක හදාගන්නේ වචම I was in a foul mood right මං එන bad mood එකේ හිටියේ right next slide next slide එකට කවිත yes I had no idea it would hurt you the other one I realized I overreacted මම පිළිගන්නවා මම පිස්සු නැතුව يعني මම වැඩිපුර react කරා ඒ දෙයට කියන එක සහ මං ඔයාලා chat box එකේ දැම්ම ළමයි I owe you an apology right එතකොට I'm sorry කියනවා වෙනුවට කියන්න විදි ඕන තරම් තියෙනවා ඔයා ස්මාර්ට් වෙනවා කියන්නේ ඔයා IELTS කොට දා ගන්නවා කියලා කියන්නේ රටකට යද්දී international English language testing system එකේ if you are using this one it would be really nice දැන් කවුරු හරි මොනවා හරි කියලා දෙන්නේ අහුන් නැත්තම් ඔයාලට කියන්න පුළුවන් මේන් පස්සේ right මේන් පස්සේ ඔයාලට කියන්න පුළුවන් right I beg your pardon දැන් මෙතන යුනිවර්සිටි ළමයි ගොඩක් ඉන්න නිසා මම කියන්නේ I beg your pardon මං ඔයාගෙන් කියන්නේ කරුණා කළා ආපහු කියන්න වගේ දැන් ඔයාලට අහලා තියෙක pardon කියලා නම් කියනවා pardon කියන්නේ නැතුව right so you can simply say right I beg your pardon කියන්නේ ඔයාගේ කරුණාව හිඟා කරනවා කියන එක නෙවෙයි කරුණා කර ආපහු කියන්න කියන එක අපිට පුළුවන් ස්මාර්ට් වෙන්න අපි ස්මාර්ට් වෙන තරමට අහන් ඉන්න අයට ඒක ආස හිතෙනවා අහගෙන ඉන්නේ නිසා මේක භාෂාවක් විෂයක් නෙමෙයි අපි හරි සතුටින් මේක ඉගෙන ගන්න ඕන නිසා සතුටින් යූස් කරන්න ඕනේ භාවිත කරන්න ඕනේ හරි අපි ළඟට යමු ඊළඟට ඔන්න අද මම ඔයාලට කියලා දෙනවා තව ස්මාර්ට් ෆ්‍රේසස් 15ක් මම ඔයාලට බෙට් කරනවා මේවා කිසිම පාඨමාලාවක් ඔයාලට හොයාගන්න බෑ හොයාගෙන ආවොත් මං ගානේ මං ඔයාලට 1000 rupees දෙනවා මං සල්ලිකාරයෙක් නොවන නිසා එහෙම දෙන්නේ නැත්තම් ලොකු සල්ලිකාරයෙක් නම් මං දෙන්න බෑ ලොකු ගාණක් මං ඔයාලට මේ වගේ මේවා හොයාගත්තොත් so I'll be like yes challenging you if you find some sort of these phrases in some sort of the other courses I'll pay you for sure yeah අද කියලා දෙන පළවෙනි smart phrase එක අපි යමු first එක you must learn to hold your tongue hold your tongue කියන්නේ දිව ඇදගෙන දිව අල්ලන් ඉන්නවා කියන එක නෙවෙයි right දිව අල්ලන් ඉන්නවා කියන එක නෙවෙයි දැනගන්න ඕනේ learn to remain silent sorry දැනගන්න ඕනේ ඉගෙන ගන්න ඕනේ remain silent නිශ්ශබ්ද වෙලා පොඩි වෙලාවක් ඉන්න නිශ්ශබ්දව ඉන්න දැනගන්න ඕන right නිශ්ශබ්දව ඉන්න දැනගන්න ඕන right නිශ්ශබ්දව ඉන්න දැනගන්න ඕනේ right ඊළඟට learn to listen not always talk right so oya guruwarek na you can tell right you must learn to hold your tongue right learn to listen not always talk puluwan තරම් ahun kan denna පුරුදු වෙන්න කියවන්න නැතුව අහනව කියවන්න නැතුව avoid giving unnecessary information බොරුවට කියවන්න නැතුව හරි unnecessary තොරතුරු හිස් වචන හරිද එහෙම කියන්න නැතුව so you have to learn this right you must learn to hold your tongue you must learn to hold your tongue you must learn to hold your tongue right then examples I have given once the customer has agreed to make the purchase right customer agree වුණාට පස්සේ බඩුව මිලදී ගන්න කටවහගෙන ඉඳපන් ඒකට ගන්නවනේ නැත්තම් තාම මොනවා හරි කිව්වොත් මෙහෙමයි මීට වඩා මෙහෙම කිව්වොත් customer ගන්නෙ නැහැ ඒක නිසා වා තේරුම් ගන්න ඕනේ purchase කරනවා කියන්නේ මිලට ගන්නවා so you must hold your tongue
The other one, why don't you hold your tongue and allow me to express my opinion? කට වහගෙන ඉඳපන් කියලා කියන්නේ යාළුවන්ට නේ. හරිද? ඒ කට වහගෙන ඉඳපන් කියන එක ඔයාලා අස්සන්න කියන. You must learn to hold your tongue. Please hold your tongue, man. ඔයාගේ tongue එක පොඩ්ඩක් hold කරන්න කියන්නේ. ඒ කියන්නේ නිශ්ශබ්දව ඉඳපන් කියන එක. අද ඉඳන් යාළුවට කියන්න you must learn to hold your tongue. නැත්නම් you can simply say hold your tongue, man. Right? You can simply say that. Clear? Right. Okay. I'll be giving 2 minutes for you to write this. I mean, make ලස්සන jot down කරගන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් examples දෙකත් එක්ක I'll be giving 2 minutes now it's 7:07 by 7:09 or 7:10 I'll be explaining back, right? මේක ස්පෝකන් පොතේ තමයි ලියන්න ඕනේ. මොකද ස්පෝකන් පොතේ තමයි මේ අපි යූස් කරන්නේ මේ ටර්ම්ස් ටික. හරි. එතකොට අපි යාළුවෙක්ට හරි නැත්තම් වගේ ගර්ල්ෆ්‍රෙන්ඩ් බොයිෆ්‍රෙන්ඩ් හරි නැත්නම් සමහර වෙලාවට අපි පොඩ්ඩක් කටවහන් ඉන්න කියන්නේ. ඒතර කොහොමද කියන්නේ? Can you mother, can you please hold your tongue? නැත්නම් you cannot say you must learn to hold your tongue, right? Other than that you can simply say mother, will you please hold your tongue, right? Mama, will you please hold your tongue? පොඩ්ඩක් කටවහගෙන ඉන්න. පොඩ්ඩක් නිශ්ශබ්ද වෙලා ඉන්න, right? ඉස්කෝලේ උගන්නද්දි හරි ක්ලාස් එක උගන්නද්දි හරි නැත්නම්
සාමාන්‍යෙන් මේ ලෙක්ෂ හොල් එකගේ සොරි හොස්ටල් එකේ රීඩිං ඒරයකට ගිහි පාඩන් කරද යාලටින අඩ පොඩ්ඩක් කටවාගේ බ සීකන් සිම්පලිසේ හෝල්ඩ ටන්මශ රයි ට ඕනෑම නිශ්චිත අවස්ථාවක වඩ පුළුවන්න යාළුවෙක්ට කියන්න නිශ්ශබ්ද වෙලා ඉන්න කියලා ස්විටස් simply hold your tongue right hold your tongue right okay අපි යන් ඊළඟ ස්ලයිඩ් එකට කවින්ත right it's a far cry not far cried right far cried කියලා ගේම් එකක් තියෙන එක නෙමෙයි මේ far cry කියලා කියන්නේ සාමාන්‍යයෙන් ටිකක් අමාරු අසීරු ටාගට් එකක් එකන තමන්ට ළඟා කරගන්න නැතඟ ජීව් කරගන්න යම් කිසි අමාරු ටාගට් එකට අපි කියනවා ෆාක්‍රයි කියලා ෆාක්‍රයි කියල් තොට ෆාක්‍රයි ගත්තට පස්සේ ෆාක්‍රයි කියල කියන් සාමාන්‍යෙන් වාට ජීවෙන්න බැරි ටාගට් එකට අපි කියනවා ෆාක්‍රයි කියල් right එතකොට එක්සාම්පල් එක තියෙනවා to vaccinate the entire world's population make a the entire world's population for coronavirus is a far cry right vaccinate කිරීම කරන එක ඇත්තටම ෆාක්‍රයි එකක් එක චීව් කරගන්න බැරි එක entire world population එක මුල් ලෝක ජනගහනයටම වැක්සිනේට් කරන ඇත්තනම් බැහැනේ අන්න ඒකට අපි කියනවා ෆාක්‍රයි එකක් කියල ෆාක්‍රයි කියල කියන්න මොකක්ද අපිට ළඟා කරගන්න අසීරු යම් කිසි දෙකට අපි කියන it's a far cry කියල I'll be giving another few minutes we can write spoken පොතේ තමා මේ වචන ටික ලියවෙන්න ඕන smart patterns කියලා අපි යන් මේ කවින්ත මේ ස්ලයිඩ් එකට කලින් ස්ලයිඩ් එකට අර ඉන්ට්‍රොඩක්ෂන් ස්ලයිඩ් එකට මේ ස්මාර්ට් ෆ්‍රේසස් කියන එක ඊට කල මෙන්න මේක ලියාගෙන වාට පුළන් නිකන 15 ස්මාර්ට් ෆ්‍රේසස් කියල ලියාගතට හරි හරි අපි අංගීලඟ ස්ලයිඩ් එකට ෆාක්‍රයි කියන එක දාන්න කවින්ත මේක ලියාගෙන ඊට පස්සේ ෆාක්‍රයි එකට යන් අපි ඔන්න හරි විනාඩියක් ඇති මේක පොඩ්ඩයින තිය ඉක්ම ලියාගන්න ඇට්
right. හරි. අපි ඊළඟ ස්ලයිඩ් එකට යමු කවින්ද. It's awfully out of date. Right. Awfully out of date. ඒ කියන්නේ දැන් කාලෙට නැත්නම් අර හමස් පෙට්ටියට දානවා වගේ කියන්නේ පරණ දෙයක් නම් අපිට පුළුවන් use කරන්න. Something that is old and out of time, right? මොනවා හරි දෙයක් not relevant today, right? මොකක් හරි දෙයක් මේ කාලෙට අදාළ නැත්නම් ඔයාලට පුළුවන් use කරන්න something that is old and out of time, right? You can simply say it's awfully out of date. You can try for another one. ඔයාලට පුළුවන් වෙන දෙයකට try කරන්න. මේක මොකද ඒක outdated දෙයක්. Outdated කියන එක මොකද? Update කියන්නේ යවත් කාලේන වෙනවා ගැලපෙන්නේ නැති එකට අපි outdated කියන English වලින්. You can simply say it's awfully out of date. Examples දාලා තියෙනවා. Do you want me to use this computer? It's awfully out of date. දැන් ඔයාට Mac එකක් තියෙනවා නම් Mac එකක් තියෙනවා නම් ඔයා මේ ලොකු හොම්බක් තියෙන desktop එකක් use කරනවා. අර හිතෙන්නේ නැහැනේ use කරන්න. So no wonder how your phone is not working. It's awfully out of date. ඔයාලා තියෙන Samsung phone එකක් නම් Samsung නරකයි කියන නෙවෙයි. Samsung මේ කලින් මේවා. ඒ වගේ එකක we can simply say that you have but it's awfully out of date. අපි කතා කරන්නේ මේ ස්මාර්ට් ෆ්‍රේසස් කොමන් කන්වර්සේෂන්ස් වලට යූස් කරන. මේකේ අදහස තමයි සාමාන්‍ය යල් පැන ගිය දෙයක්. ඒකට කම්පියුටර් එක විතරක් නෙමෙයි, මොබයිල් එක විතරක් නෙමෙයි, මොනවා හරි සමහර ගැලපෙන්නේ දැන් අපේ තියෙන රිචුවල්ස් මේ ගර්ල්ස් ලගේ බිග් ගර්ල් පාටි එක ගන්න එක. ඒක ඇත්තටම ඒ කාලේ as a lecturer of biology what I have to say is that මේ කාලේ nutrition හොඳටම තියෙන්න ඕන කාලේ. So there's a culture and there's a culture of preserving them. So it's not good. So ඒක awfully out of date tradition එක. So you can say that tradition is awfully out of date. මොනවා හරි යල් පැන ගියපු දෙයක් නම් you can simply say it's awfully out of date. Right. Okay. I'll give 2 minutes. Spoken පොතේ ලියා ගන්න. දැන් join වෙච්ච ඉන්නවා නම් I'll be sharing the presentation. No worries. So ඔයත් පොඩි කොල කෑල්ලක් කරලා ලස්සනට මේක ලියා ගන්න පුළුවන්. හරි. ඔයාලට පුළුවන් මේ ටික ලියා ගන්න. It's awfully out of date. Right? Right. අපි යමු ඊළඟට fourth one එකට. You can be an agent of change. Right? ඔයාට පුළුවන්
ඔයාට පුළුවන් නම් මේ සිස්ටම් එක වෙනස් කරන්න. දැන් අපි සිස්ටම් වෙනස් කරන්න දානම් මේ කොහොමරනේ ඡන්දෙ දීලා නේද? හරිද? එතකොට දැනුත් සිස්ටම් වෙනස් කරන්න ඉන්නවා. සමහරු මාලිමාවට කියනවා, සමහරු රනිල් මාමිට කියනවා, සමහරු සජිත් මාමිට කියනවා. හරිද? එතකොට ට්‍රෙන්ඩ් එක වෙනස් කරන්න ඔයාලා try කරනවා. right? ඔයාලා වෙනසක් කරන්න නැත්නම් සීලරතන හාමුදුරන්ට හරි කමන්නේ. ඊට ට්‍රෙන්ඩ් එක වෙනස් කරලා. එතකොට so you can make some sort of a change. ඔයාලට වෙනසක් කරන්න පුළුවන්. ට්‍රෙන්ඩ් එකක් ඇති කරන්න පුළුවන්. ට්‍රෙන්ඩ් සෙටර් දැන්. මේ ලංකාවේ හිටපු හොඳම ට්‍රෙන්ඩ් සෙටර් කෙනෙක් තමයි වස්ති කියන්නේ. වස්තිලා අන්තිම නෙමෙයි ගොඩක් කාලයකට කලින් සරමක් දෙපැත්ත වැලේ වැන්නලා පෙන්නවා මේ යාලට ඒත් වීව්ස් එනවා කියලා සරමක් වෙනවා. ඔන්න ට්‍රෙන්ඩ් සෙටර්ස්ලා. so ඔයාලටත් පුළුවන් දැන් මේ කාලේ ගුරුවරු ගත්තට පස්සේ මගේ ආදරණීය ගුරුවරයා ට්‍රෙන්ඩ් සෙටර් කෙනෙක් තිස්ස ජන්නායකස. ඒසර්ගෙම ට්‍රෙන්ඩ් සෙටර් එක ට්‍රෙන්ඩ් සෙටිං ෆලෝ රප් කරන මුතුගලස. එලට එහෙම එම එක ට්‍රෙන්ඩ්ස් එන ආශයෙන් හරි මගේ හිතවතා මගේ වයස එහෙම කීපයක් කියන මගේ හොඳම හිතවතෙක් නෙම හිතන්බා. එතට එහෙම සුදයා ට්‍රෙන්ඩ් සෙටර්. so you can simply say an agent of change. වෙනසක් කරන කෙනෙක් නම් නැතන් system with your ideas, right? එතකොට don't afraid to pitch your ideas. ඔයාගේ ideas කියනවා tell your ideas වෙනුවට පුළුවන් නම් ආදරණීය දරුවනේ ඔයාලා use කරන්න pitch your ideas කියන එක. right? ඔයාලට පුළුවන් pitch your ideas. ඔයාගේ idea එක pitch කරනවා. pitch කරනවා කියලා ඔයාලට මතක ඇති මේ voice teams වල කියන අන්නේ terms ගන්න ඒවා professional. examples වල තියෙනවා don't be afraid. බය වෙන්න එපා to pitch your ideas. They are great. You could be the change agent of change. ඔයා වෙයි සමහර විට ඔය system එක වෙනස් කරන එක්කෙනා. අවසන් තියෙනවා Apple is always considered an agent of change in the tech industry. මොකද ඒ ප්‍රඩක්් ලයිනප් එක ගත්තට පස්සේ Apple කියන්නේ අර වෙනසක් කරපු එකක් Android ලට චැලෙන්ජ් කරපු දෙයක්. right. අන්න ඒ වගේ වෙනසක් කරන්න පුළුවන්. හරි. මම විනාඩි 3ක් වගේ දෙන්නම් ටිකක් දිගට තියෙන හින්දා. ඔයාට වෙනසක් කරන්න පුළුවන් නම් ඔයා වෙනස් අදහස් තියෙන කෙනෙක් නම් so you can be an agent of change. ඔයාගේ යාළුවටත් වෙනස් ideas නම් තියෙන ඔයාට අද use කරන්න පුළුවන් message එක මචං you can be an agent of change. ඔයාගේ girlfriend එහෙම වෙනස් අදහස් තියෙනවා නම් you are really an agent of change, right? ඔයාගේ girlfriend ඇත්තටම ඔයා වෙනස් කරා නම් කලින් පිස්සෙක් වගේ ඔය අපි දන්නවනේ පිරිමි ළමයිගේ hostels තියෙන විදිහ right? අපි මේ තියෙන අපි යුනිවර්සිටි හිටියා but සමහර වෙලාවට girlsලා මේව කළා පිරිමි ළමයිගේ නාන වෙලාව වැඩි කරනවා. පිරිසුදුකම hygiene එක වැඩි කරනවානේ right? එහෙම කරනවානේ. so they are really agents of change. ඇත්තටම යාලා හරිම ඒ කියන්නේ වෙනස්කම් කරන අය. මොකද යුනිවර්සිටි එකේ පිරිමි ළමයිගේ බෝඩින් කියන්නේ නිකන් අර නේද? so ඒවා so girls are the ones who are changing. girls තමයි වෙනස් කරන්නේ. so you can simply say an agent of change. right. so take your time and you can write it. I'll be giving 3 minutes. ඉක්මනට ලියන්න.
හරි I gave you 3 minutes. Right. Okay. එහෙනම් ඔයාට පුළුවන් ඔයාගේ යාළුවට කියන්න නැත්නම් ඔයාගේ අම්මා තමයි ඔයාගේ ඇත්තටම ඔයාගේ ටීචර්ස්ලත් ඔයාගේ ඇති ගුරුවරයෙක් මේ ලෝකේ. an agent of change. මම කැමති ඔයාලගේ අද දවසේ කියන්නේ මම එහෙම වෙන්නේ නැති වෙයි නමුත් මම ඔයාලට කියන්නේ මේ ඔයාලගේ ඉංග්‍රීසි ලැන්ග්වේජ් එක ඉම්ප්‍රූව් කරගන්න ළමයි ඇත්තටම වෙන්න ඕන දේ තමයි මේ මම මේ කියලා දෙන වචන 15 හරි 20 හරි මේව කරා කියලා ඔයා ලොකු මේකට යන්න හැබැයි ඔයා යම් ප්‍රමාණයකට දියුණු වෙනවා මම ඔයාට කියන්නේ ඔයාට කරන්න විදි ටිකක් ජීවන පුරුදු ටිකක් ඒ ටික හදාගත්තොත් ඔයා සුපිරි පොරක් වෙයි කරලා බලන්න එතකොට තේරෙයි right නිසා I'm also trying out my best to be your agent of change to improve your language right shall we move into the next slide Peter? Right. You are in the cockpit. Right? මේ වචන ගොඩක්ම ගැලපෙන්නේ you are in the cockpit කියන එක ගැලපෙන්නේ සාමාන්‍යව යාළුවෝ පාටිස් වල බිව්වට පස්සේ يعني drink එකක් දැම්මට පස්සේ in charge of something. You need to control things. Right? සහ සමහර වෙලාවට මොනවා හරි රෙස්පොන්සිබිලිටි එකක් ගනිද්දි ඒ කියන්නේ ඔයාට මොනවා හරි තනතුරක් දීලා තියෙද්දි ඔයා ඉඳ කොක්පිට් කියලා කියනවා. ඔයාව නිකන් අර යාළුවෝ පත් කළා හරි එහෙම රෙස්පොන්සිබිලිටි එකක් දීලා තියෙද්දි හරි නැත්නම් you need to learn to control things මොනවා හරි දෙයක් පාලනය කරන්න ඔබ ඉගෙන ගන්නදී කියන්නේ යම්කිසි මැනේජරියල් තනතුරක් දීලා තියෙනවා. මැනේජරියල් තනතුරයි මැනේජරල් තනතුරක් මොකක් හරි හෙම දීලා තියෙනවනම් මැනේජරල් තනතුරක් දීලා තියෙනවනම් අන්න එහෙම මැනේජරල් තනතුරක් නැත්තම් මොකක් හරි එක්සිකියුටිව් පෝස්ට් එකක් ඔයාලට දීලා තියෙන නිකන් කන්ට්‍රෝල් කරන්න වගේ දෙයක් අන්න ඒ වගේ වෙලාවට you are in the cockpit කියලා කියන. සහ අර වගේ වෙලාවක් ගන්නත් පුළුවන්. එතකොට examples දීලා තියෙනවා with you in the cockpit right ඔයා මේ position එකේ ඉඳලා we will succeed the cutthroat market මේක ඇත්තටම pronunciation එක market නෙමෙයි සමහරුන්ට ඉතයි ශාකිසට පිස්සුද මේ අපි එන හැම වචනයක්ම ඉංග්‍රීසි mispronounce කරලා තියෙන කියලා. ඇත්තටම එහෙම ගොඩක් වචන mispronounce කරනවා අපි. දැන් මේකත් එකක් තමයි. market නෙමෙයි මේක market. හරි pronunciation එක බොරු නම් බලන්න මම අර කියපු Cambridge Dictionary online use කරලා. ඒක market නෙමෙයි market. Right? With you in the cockpit, I assume we will succeed. ඔයා මේ තනතුරේ ඉන්න නිසා මේ executive position එක දරන නිසා අපිට පුළුවන් වෙනවා මේ very competitive market එක ජයග්‍රහණය කරන්න. Right? You are in charge of something and you need to learn to control things. So අට පුළුවන් වෙනවා යම් කිසි දේවල් පාලනය කරන්න. අනේ වගේ අවස්ථාවක ඔබට තනතුරක් හම්බුනාම යාළුවෙක්ට මොකක් හරි තනතුරක් මොනිටර්ෂිප් එකක් හරි එහෙම හම්බුනාට පස්සේ you are telling you are in the cockpit right you can write this I'll be giving another 2 minutes. Right. තනතුරක් හම්බුනහම යාළුවෙක්ට නැත්තම් මොකක් හරි post එකක් හම්බුනහම you can tell but you are in the cockpit right now so you have to do this
right? දැන් මෙතන ඉන්නවා මොනවද තනතුරු හම්බෙන කට්ටිය මොනවද අපි කියන්නේ සාමාන්‍යයෙන් එක තනතුරු හම්බෙනවානේ හරිද කලා සංගමය හරි නැත්තම් ආර්ට් ක්ලබ් දෙකම එකයිනේ ගැවල් ක්ලබ් එක හරි රොඩ් ෆ්‍රෑක් හරි නැත්තම් අර මොනවද බැච් රෙප් හරි හරිද බැච් රෙප් ගත්තාමත් හරි සතුටින් ඉපිලෙන ළමයි ඉන්නසට ඔයාලට පුළුවන් කෙන පොරක් වගේ කෙනෙක් කම්මුණ බැච් රැප්පේ තනතුර හම්මන the whole batch will succeed you can tell dear batch rep up right cutthroat yes darling it's cutthroat කියන පුතා ඒ වචන you have to use it with a hyphen කෙටීරකින් use කරන්න ඕන හරි නේද පුතේ එක වර්ඩ් එකක් කෙටීරකින් තමා අපි ලින්ක් කරන්නේ is it clear okay darling right හරි cutthroat කියලා කියන්නේ very competitive හරි හරියට අපේ ස්කෝලේ මොනවද ස්කෝලේ මේ A levels වගේ කැම්පස් එකේ එක්සෑම් නම් හරිම ලේසි කියලානේ කියන්නේ හැමෝම මම දන්නේ නැහැ කොහොමද කියලා මම කැම්පස් ගිහින් නැති නිසා හරි කැම්පස් එකේ එක්සෑම් හරි අමාරුයි කියලා කියනවා එහෙම නැතුව දන්නේ නැහැ කොහොමද කියලා right okay I will move into the sixth one don't be dabble around here dabble around here dabble double නෙමෙයි double double මෙතන dabble තියෙන මේක පිස්සු මේක මේ අවුල් කරන්න එපා නැත්නම් මේක මේ මෙතන පිස්සු නටන්න එපා right first thing it says do not mess around here මේක පිස්සු නටවන්න එපා sorry මේක අවුල් කරන්න එපා then it says do not fool around here මෙතන මේ පිස්සු නටන්න එන්න එපා right තව එකක් තියෙනවා it says just right don't present casually participate or be helpful නිකන් අර සමහර දන්සල් වගේ හරිද දන්සල් වලට so yeah you'll be having friends arms giving වල like there are ones who are not really supportive right it's not supportive actually I even mispronounced sorry it's supportive right so the ones who are not supportive right they are just dabbling around right dabbling කියන්නේ නිකන් ඔහේ එහෙට මෙහෙට වැනි නිකන් කිසිම තේරුමක් නැතුව ඔහේ ඉන්න ඉන්නේ සමහර වෙලාවට අන්න එකෙන් අවුල් කරන එකන කිසි පිළිවෙලකුත් නෑ කරන වැඩවල නිකන් අර ඔහේ කරදරයකට වගේ ඉන්නේ අන්න ඒ වගේ කෙනෙක්ට sorry අපිට කියන්න පුළුවන් dabble කියලා so simply it says don't mess around here do not fool around here or else just be casually පිළිවෙලකට ඉන්න නැත්තම් උදව් කරන්න නැත්තම් ඔහේ ඉන්න එපා කියන එක මම දීලා තියෙන example එකක් we are here to discuss solution to our problems right don't just dabble around here right we are here to discuss a solution to our කියලා pronounce කරන්න එපා ළමයි පුළුවන් තරම් කියන word එක use කර කියන pronunciation එකට යන්න මොකද ඔයාලා තව fluent වෙන්න ඕන නිසා right so we are here to discuss solution to our problems don't just dabble around අපි මේ ප්‍රශ්න ගැන කතා කරන සොලියුෂන් එකක් විසඳුමක් හොයාගන්න ආවේ ඉතින් පිස්සු නටන්න නැතුව මේ ටිකට අපිට උදව් කරන්න කියන එක හරි මම විනාඩි 3ක් දෙන්නම් so you can simply write
හරි ඔයාගේ යාළුවෙක්ට හොඳම යාළුවෙක්ට කියන්න පුළුවන් සාමාන්‍යයෙන් ඉන්නවනේ ඔයාලගේ පිස්සු යාළුවෝ ඒකට කියන්න පුළුවන් අර පාඩුවේ පැත්තකට වෙලා ඉඳපන් කියලා කියන්නේ ඔයාලා හරි ලස්සන විදිහට polite language එකකින් අන්න ඒ වගේ එකට තමයි කියන්න පුළුවන් don't be dabble around here මචං right don't be dabble around කාඩ් එක කියලාම කියන්න පුළුවන් හරිද ඔයා right ඔයාගේ යාළුවා මහ වදකාර යාළුවෙක් නම් so you can simply say don't be dabble around here මචං right පිස්සු යාළුවෙක් නම් කියන්න පුළුවන් right Kavinta, shall we move into the next slide to the seventh one right don't get tied up with old ideas right අර පරණ අදහස් වල හනමිටි අදහස් වල හිර වෙන්න එපා කියලා දැන් මේ බලන්න ඔයාලට කොච්චර ස්මාර්ට් ෆ්‍රේසස් මේවා පාවිච්චි කරන්න පුළුවන් ස්පෝකන් ලැන්ග්වේජ් එකේ මාර වටිනවා මේවා හරිද මම අර ඇත්තටම ඔයාලට විහිළුවට වගේ කිව්වත් ඇත්තටම චැලෙන්ජ් එකක් කරේ මොකද හේතුව මේ වගේ වචන කොහෙන්වත් ඔයාලා මොන ඩිප්ලෝමා එකට ගියත් මම සාමාන්‍යයෙන් එහෙම ස්ටඩි කරපු මගේ යුනිවර්සිටි ගෝලේ ඉන්න ඒකට මම නිකන් අහද්දී සාමාන්‍ය මේ හෙන සාමාන්‍ය දේවල් කරනකොට මේ වගේ අර වෙනස් ගණේ කන්ටෙන්ට්ස් ඔයාලට හම්බෙන්නේ නැහැ මම ඒකයි බෙට් කරේ හරිද මේ එතකොට මේවා ප්‍රැක්ටිස් කරන එක ඉතා වටිනම් so don't be tied up with all ideas කියන්නේ get tied up with all ideas කියන්නේ හරමිටි අදහස් වල හිර වෙන්න එපා ඒ කියන්නේ be ready and accept the change right adopt a new way of thinking වෙනස් විදිහකට හිතන්න සහ කාලෙත් එක්ක යන්න ඕනේ කියන්නේ කාලෙත් එක්ක යන්න මං දාලා තියෙන එක්සාම්පල් එක if you තව එකක් ඔයාලා එක්සාම්පල් ලියද්දී මට කියන්න හරිම ස්ටෑන්ඩඩ්ම විදිහ මොකක්ද කියලා කට්ටිය chat box එකේ දාන්න කෙටි විදිහ EXද EGද කියලා EGද EX කියන එක ඔයාලා දැනට use කරන එක මොකක්ද EXද EGද කියලා දාන්න ඉක්මනට දාන්න chat box එකේ හරි නම දෙනෙක්ම දාලා තියෙන EG EX EG EX EX හරි ඔයාලට හිතන විදිය ඕකේ ස්ටෑන්ඩඩ්ම විදිය මොකක්ද ඕකේ හරිම විදිය මොකක්ද ඕකේ හරිම විදිහ තමයි බලමු හරිම විදිහ තමා මොකක්ද EG කියන එක මොකද හේතුව ළමයි ඕක එන්නේ මෙන්න මේ ටර්ලත් සමහර කියනවා එක්සෙම්පලි එතකොට ඔයාලා අනිවාර්යෙන්ම මගේ ක්ලාස්සෙන ළමයි විදිහට මම ගොඩක් සෑන්ඩස් බලනවා එතකොට හරිම සෑඩඩ් විදිහ තම EG EX ලියන පැටව හොඳ පැටව වගේ අදින් පස්සේ EX ලියන්න ඇතු EG කියලා ලියන් that is the standard way හරිද EX වැරදි නැහැ EG හරි වෙන්නේ මං ඔයාලට ඕන chat box එකේ දැම්මා everyone can see I hope exempli gratia නැත්නම් exempli gratia like some do pronounce it as gratia and Italian French රටවල් France වල they're using exempli gratia no worries but the origin is that exempli gratia නැත්නම් exempli gratia කියන එක තමයි origin එක ඒ නිසා තමයි EG දාන්නේ ඒ වචනෙන් තමයි example කියන වචනේ හැදෙන්නේ so හොඳ ළමයි වගේ standard විදිහට අද ඉඳලා EG ලියන් EX නෙමෙයි හරි හරි මම විනාඩි 3ක් දෙන්න ඉක්මනට මේක ලියාගෙන 7 වෙනි
හරි ඔයාලට කියන්න පුළුවන් අම්මේ හරි තාත්තේ හරි ආච්චි අම්මේ හරි එයාලා කොහොමත් all ideas එකනේ but there are ones who are with new ideas so you can simply say don't get tied up with all ideas right okay shall we move into the eighth one Kavinda? I'm prepared to meet you halfway right එක අදහස I'm ready to make a compromise නැත්නම් I'm ready to make confessions on you right අපි සාමාන්‍යයෙන් මොකක්ද confessions වෙනවා කියන්නේ terms එක මුලින් ලියාගන්න right confessions නැත්නම් compromise කියන එක new terms නේ ඔයාලගේ චූටි වචන පොතක් තියාගන්න ඒක මාර වටිනවා ඔයාලට මේ right චූටි වචන පොතක් අනිවාර්යෙන්ම තියාගන්න ඒක හරි වටිනවා right I'm ready to make a compromise right compromise කියන්නේ මෙතන සමතයකට පත් කරනවා කියන එක අමාරුවේ හෙලනවා කියලා ගන්නත් පුළුවන් put you in danger but මෙතන කියන්නේ සමතයකට පත් වෙනවා examples වල තියෙනවා if you make the required changes to the product I'm ready to meet you halfway on the price right මම වෙනස් වෙන්න කැමති concessions කියන්නේත් වෙනස්කම් කියන එකම right එතකොට ඔයාලට කියන්න පුළුවන් සම්මතයකට පත් වෙනවා නම් කවුරු හරිත් එක්ක මොකක් හරි එකක් මත සමතයකට පත් වෙනවා නම් you can simply say I'm ready to make a compromise සමතයකට පත් කරන්න කැමති නම් අපිට කියන්න පුළුවන් I'm prepared to meet you halfway right I'm ready නැත්නම් I'm prepared to meet you halfway so you can simply say I'm prepared to meet you halfway. In the sense, I'm ready to make a compromise. සමතයකට පත් කරන්න කැමති. Now, I'm ready to make concessions for you. Right? වෙනස්කම් කරන්න කැමති කියන එක තමයි. Right? Right. ඔයාලට පුළුවන් ලියාගන්න. I'm sorry. Right? Right. විනාඩි දෙකක් වගේ දෙන්න. අට යන්නේ අපි තව දෙකක් කතා කරමු. අද 15ම නැත්තම් 10ක් ඩිස්කස් කරමු. Right? හරි. හරි අපිට ඊළඟ ස්ලයිඩ් එකට යන්න පුළුවන් මං හිතන්නේ නෑ අපි පොඩ්ඩක් කියමු විනාඩියක් වගේ නේ මං හිතනවා ඔයාලා හරිම ස්පීඩ් කියලා සුපර්සොනික් වගේ
right අපි ඊළඟ slide එකට යමු කවින්ද. Go meet them eyeball to eyeball. Right. මේක නම් නිකන් ඕන කෙනෙක්ට තේරෙන දෙයක් නේ. eyeball to eyeball හම්බෙනවා කියලා කියන්නේ meet them eyeball to eyeball කියන්නේ be brave and fight it out. හරි? අරගලය වගේ නේ. කෙලින්ම මාර නිර්භීත වෙලා ගිහින් ඉස්සරහට ගිහින් මේවා කරනවා. Go and face the situation. හොඳට මතක තියාගන්න මේකේ pronunciation එක situation නෙමෙයි ට නෙමෙයි ච. Situation. Go and face the situation. හරි pronunciation එක මම කිව්වේ ඔබට මම කියලා දෙන්නේ standard විදිහ මොකද හේතුව මගේ මේ මොකක් හරි යම් මේකක් තියෙන එක මම ඔබට ලබා දෙන්න ගුරු මුෂ්ටිය තියන් ඉඳලා දැන් ඔබට situation එක ඔබට තේරෙනවා හරි ඇති කවදාවත් හිතෙන එක වැරදි කියලා. හැබැයි හරිම දේ ඔය ඉගෙන ගන්න එක වටිනවා. මොකද ඔබ ඩිප්ලෝමාද හරියක් වෙනවා කියන්නේ නිකන් නෙවෙයි. So go and face the situation. Situation නෙමෙයි situation. Right. Okay. The example is given rather than covering up the mess. Meet the boss eyeball to eyeball and admit your mistake. Right? මේ අවුල සමතයකට හරි අවුල වහනවට වඩා බොස්ව හම්බෙන්න eyeball to eyeball and admit your mistake. ඔයාගේ වැරද්ද පිළිගන්නවට accept වඩා admit කියන එක කියන්න පුළුවන්. Right. හරි. එතකොට නිර්භීත වෙලා යමකට සටන් කරනවා නම් so you can say meet them eyeball to eyeball. Meet them හරි meet him හරි eyeball to eyeball you can simply use. Right. I'll be giving 2 minutes. හරි මම හිතනවා ලියාගෙන ඇති කියලා අපි යමු ඊළඟ ස්ලයිඩ් එකට. Right. If you don't know the answer duck it. Duck it කියලා කියන්නේ කට වහගන්න නැත්නම් කට වහගන්න නිශ්ශබ්ද වෙන්න කියන එක. Right. දන්නේ නැත්නම් උත්තරේ නොදී ඉන්න. බොරු කියන්නේ නැතුව. හරි. අපි lecturers-ලත් කියනවා අපිත් සමහර වෙලාවල ළමයින්ට කියනවා දන්නේ නැත්නම් duck it. ඩක් කියලා කියන්නේ තාරාව නෙමෙයි මෙතන ඩකිට් කියලා කියන්නේ සාමාන්‍යයෙන් කට වහ ගන්න උත්තර නොදී ඉන්නවා කියන එක. Right? The examples දීලා තියෙනවා. Be careful with what you say at the press conference. Press conference එකේ කියන දේවල් ගැන සැලකිලිමත් වෙන්න. If you don't know the answer, don't want to answer, just duck it and move on. උත්තර නොදී දැන් ඔයාලා වයිවා එකකත් සමහර වෙලාවට ගොන් උත්තරයක් දෙනවට වඩා ඔයාලට වයිවා කියන ඔයාලා හරි කැමති දේවල් මම දන්නවා. Right? I'm also doing that. Right? So when it comes to Viva, if you don't know the answer, it's not answer, it's answer. Answer, you can simply duck it. Right? The actor ducked all the questions about his involvement with the co-actress. ගොඩක් වෙලාවට ඔය දේශපාලඥයෝ වගේ දැන් මහින්ද රාජපක්ෂ මහත්තයා ගත්තට පස්සේ මේ කාලේ සමහර ප්‍රශ්න වලට උත්තර නොදී hina වෙනවා. මහින්ද රාජපක්ෂ කියන්නේ බොහෝ දේශපාලඥයෝ එහෙම hina වෙනවා. So hina වෙනවා in the sense they don't answer. So you can simply say if you don't know the answer duck it. උත්තරේ දන්නේ නැත්නම් උත්තරේ නොදී ඉන්නවා කියන එක තමයි. Right. I'll be giving 3 minutes to write this by 7:58.
right. ඔන මං කිව්වා වගේ 7:58 වෙනකං වෙලාව දුන්න. එතකොට අපි තව 5ක් අපිට ඩිස්කස් කරන්න තියෙනවා. මම මේ එක කතා කරලා ඊට පස්සේ දාන්නම්. කවින්ද කලින් සතියක ඔයාලට ෂෙයා කරයි group එකට. so මම කැමති ඔයාලගේ ideas දැනගන්න අද lesson එක ගැන. මොකද හේතුව දැන් මුල් දවසේ පොඩ්ඩක් ග්‍රීක් වගේ ඇති එක පාර නිකන් ඔය කියවන් ගිහපු ඉඳන් දැන් අද ටියුටෝරියල් එකක් කරලා ස්පෝකන් සයිඩ් එකේ I want to know your honest idea. පුළුවන් අය ඉංග්‍රීසි වලින්ම ටෙක්ස්ට් කරලා එවන්න. මේ chat box එකේම දාන්න. I'll be really grateful, right? සිංග්ලිෂ් හරි කමන්නේ සිංහලෙන් හරි කමන්නේ ඔයාලට හිතුණු දේ. වැඩක් නැහැ. මෙලෝ රහක් නැහැ. හරි කමන්නේ. So I need your honest comment on today's session. With that, we'll afterwards we can finish it up, wind it up. So if you have any suggestions or else if you have honest comments, so feel free to drop me those. Don't hold your tongue. Then nishabda vein, but don't. Right? So you can don't leave, but you can drop your idea and leave. Chat box ekku ikmanata daanna, so that will be really nice for me. Plus, I'll drop some links so that you can go through those as well. හරි අනිත් අයටත් ඉක්මනට කමෙන්ට් එකක් දාන්න පුළුවන්. right? I'm taking this because right. Right, okay. I really learned a lot of new things. Okay, thank you. Okay. All right. So I'll be dropping you my number. I think you do always have it. Then more if patterns like this we want to learn. Okay, Chaturika, for sure. So I'll give you my number and thank you. Okay, you're welcome. So drop me a WhatsApp text so that I can save your number and give you some more tips when you are possible. And yes, so have a good day. Kavindra, you can stop the recording. Recording is stop කරන්න පුළුවන්. So සතුටින් ඉගෙන ගන්න, ආසාවෙන් ඉගෙන ගන්න, මතක තියාගන්න එකම දේ, English is not a subject, it's a language. භාෂාව ඒකත් language නෙමෙයි, ඒක language. Right. Have a nice